Aiban, suba bati hanaya kita betuni. Sabtina kini pasu api supurdu wilawat mesi monaga sinema. Sandu dadawas, sati aram bak dadawas. Obatan no me wilawat supurdu lesi napi ya. Jati ke mehewara itu keramin. Mehewara wedas itu hanaya nabo monaga sinema. Ya di wajan kata ham sandu dadi ne wisheshwa ne rajya satu ayatan departumentu ya ayatan satu karya bahare hi sewa wam pilih madu bata nuat keramin. Wisheshwa pari bohgi kian Seva laban ngece balaporto ingin ngece nata balisin. Oba bayun pelagi asawi masaha e ai tena haraha samban de keramin bohoma lehesin pahasuin. Adala raja kari kara kara ne kohomade. Mename palaman irmane kirima ya pe sando dada basi mehebar tulisi dukarane. E anu api adat aradana karna wa hita batuni memo hotedi. Nibase hoveva karyale hoveva onem stane kasiti hoveva api adat kata karna matru kawe. අපේ ජාතික ආර්ථිකයට සේම කෘෂි ක්ෂේත්‍රයටත් ඍජුවම සම්බන්ධ ආයතනයක් බව අප මතක් කරනවා. එනු අපේ ගොවි රජවරුන් පිළිබඳව මතක් වෙනවා. විශේෂයෙන්ම ඒ පිළිබඳව උනන්දුවක් දක්වන සිළු දෙනාට මත් දවසේදී බොහෝ අපේ කතා බහ අපේ මේ කතා බහ බොහෝ වැදගත් වෙවි කියලා අප විශ්වාස කරනවා. මේ සියල්ල කියන්නට කලින් අපි හෙසේනම් සූදානම් පූර්ව හඳුන්වාදීමක් කරමින් මෙසේ අද සඳුදා මෙහෙවර ආරම්භ කරන්නට. Api nirantarim purwa pracharaka dalvim tulin matak karanawa. Apa sanduda kata baha lakkaran kata bahata lakkaran maatrukawa ayatane kumakda kiyana karanawa. Mama ekayi kiyuwe jathika aarthikayata ekathakin ruijuwama sambandhayak daayakathwayak laba dena sema api rate krushi kshetraya pilibandawa kata karaddi ada dawase kata baha karannata awasi maha vishala pulul wapasariyak dakwa vihidena wu ayathaneka kalamanakaranaya saha ehi sevaya ehi karyabharayai api kata karanne jathika pasu aswanu kalamanakarana ayathanaya saha ehi karyabharayan pilibandawa kata baha karannata hitawathuni anu apa sudanam wenawa api aradhana kala ada sanduda mehewara wedasathana wenuwen me pilibandawa kata baha karannata jathika pasu aswanu kalamanakarana ayathanaya adhyaksha warlat engineeru MMAP Ratnayaka Mahatmayata Aiban kiyala obathuma api pilagannawa. Aiban. Ratnayaka Mahatmaya piligaddi ehema e wagema thamai jathika pasu aswanu kalamanakarana ayathane pradhana pareeshana niladhari WMCB Basala Mahatmayawat api Aiban kiyala piligannawa. Aiban. Ratnayaka Mahatmaya Basala Mahatmaya me maatrukawata eddi api Ratnayaka Mahatmaya api katha baha karannata ona me etam ayathana pilibandawa sababim apata peena de danena de thamai rate ape janathawa purawasiyan ape aadarniya prekshakin nisiyakarawa danne ne danagaththama thamai danne mehema ayathanayak thiyenawa kiyalath apata therena me mehiwara wedasathana karaddi Basala Mahatma enisa man vishwas karana den api jathika pasu aswanu kalamanakarana ayathane gana katha karanne api මේ ආයතනය ගැන හඳුන්වා දීමක් කරලා පූර්වෙන් මේ කාර්යභාරය ගැන පොන්චි හඳුන්වා දීමක් කරමු. ඔව්. චන්දන ජාතික පසු අස්වනු කළමනාකරණ ආයතනය මේක පිහිටවනු ලැබුවේ 1972 අංක 11 දරන රාජ්‍ය කෘෂිකාර්මික සංස්ථාපනත යටතේ 2000 වර්ෂයේ ජූලි 19 වෙනිදා තමයි මේ ආයතනය පටන් ගත්තේ. ඒතරම් මේ ආයතනයේ පටන් ගන්නකොට මේ ආයතනයේ නම විදිහට සඳහන් වුණේ පච්චාත් අස්වැන්න පිළිබඳ තාක්ෂණ ආයතනය කියලා. ඒක 2019 වසරේ මේ ආයතනයේ නම පොඩි වෙනස් වීමක් හිටපු ඉහළ කළමනාකරණය විසින් කරා ජාතික පසු අස්වැන්න කළමනාකරණ ආයතනය කියලා. එතකොට මේ ආයතනයේ අතීතය ඊට වඩා පොඩ්ඩක් වෙනස්. දැන් 2000 වසරේ මේ ආයතනයේ පිහිටවනකොට ඊට පෙර අපි හිටියේ වීඅලෙවි මණ්ඩලයේ කියන ආයතනයේ පර්යේෂණ හා සංවර්ධන මධ්‍යස්ථානයේ විදිහට 1976 ඉඳන්ම අපි වැඩ කටයුතු කරගෙන ආපු ආයතනයක්. එතකොට 2000 වසරේ තමයි අපේ ආයතනයේ දැක්ම පුළුල් වෙලා අපි ඒ වෙනකම් කරගෙන ආව වීඅලෙවි මණ්ඩලයේ වී සහ අනෙකුත් ධාන්‍ය පිළිබඳ පර්යේෂණ සහ සංවර්ධන කටයුතු. මේ 2000 වසරෙන් පස්සේ අපි වී සහ අනෙකුත් ධාන්‍ය එළවලු පළතුරු කැපූ මල් ඊළඟට තවත් විවිධ ශේෂ්ත්‍ර භෝග ඒ වගේ සියලුම දේවල් ගැන කෘෂිකාර්මික භෝග ගැන පර්යේෂණ කරන ඒවාලේ විවිධ තාක්ෂණික දේවල් ගැන සොයා බලන ඊළඟට මේ පිළිබඳ පුහුණු වැඩසටහන් කරන උපදේශක සේවා සපයන ආයතනයක් බවට පත් වුණේ. එතකොට 1976 ඉඳන් ගත්තොත් අපි පොඩ්ඩක් කිව්වොත් ඒ කාලේ ලංකාවේ සහල්වල ගල් කියන එක බහුලව තිබුණු කාලයක්. අපි
kumburu weling yasen naragana, oba weling dapulin sahal mila digatot, oba te wenama sahal garando na oba mandane oba igana abo di mana gi, mana gi patakai, hebe yape aetene te labunu nawi ni andre sutra teke, aetene puhunu ada satahan pewetua langka wimina sahal mol himi onte, mi gal weli iwat kerane kohoma di kela, ikete sudusu yantre tibuna, hari, yantre pilimanda abo di atamai rate. Tibunu mesahal karmanti dinaet tibun nette, ding api pilimanda yantra sutra pinnola, keke yantring sidue nakari bare gana wistra kerla, api ekdasam si hette hai nang asugo witra winogote, wilanda polete ikale hidup karya mandele, galweli rahite sal wilanda polete handun nadunna, tekote meke puhununu langka wesi yelum. Sahal mol himian, itu pasti wilayah itu politik gal nanti sahal, ini ripatjera. Sekarang dida hawar sebenarnya botai. Kalu itu rahit sahal kiri nih kan kata wakawa, ilang itu kota api ayatnya, even kota api ayatnya itu mereka kalau soto kiri na yantriak labuna. Ikan ini gal wel sahal wel itu ya na kalu itu ibat kiri me yantriak. Itu udah me kali ini kita langkawi kohewat me sahal wel gal aing karna misak me kalu itu aing kiri me pilih bandu kata awat tibun neh. Itu udah ini apa itu labuni yantri ini langkawi ini sahal nispad ke yang kenala yantri penala eva ke kriya karitu penala. Ini gal kalau ya time kerana kohomade kini kan puhunu akalabadi lah. Itu pasti, mewenang kota, obat gal vali nanti kalau ya itu nanti, itu ama usah tatte sahalak dakin dapulwang ini, apaya itu ni singkat manggupin ni memata, kerana mereka karya baraya. Langkawi kohegi as sahal nispada kyo, apaya itu ni kan, itu ahonding, danna. Kotte dana tu nat demang, ikan kata agarot raja itu na, ilangat raja nuan samvidana, mahavelia, mesielum itu na, sahal nispad ni ikan, obat monohari gatelwat tienno, nang ikan api itu ni entamai bi masanne, ni magatelwat tienno, samharlat mika asenne neri magane endu puluang, asenne gabda kiri magane endu puluang. Ini tamu eva sahal bawa tu perubatan yang kiri membentuk pulang, sielu makari, dewal gana muli kevela, pradana itu ni vidhi te, api tamu eva katakan. Entah kat, ita amat teru deng api elu-elu palaturu gana gatta, api pradana karya bare ini, pasu asunu hanya awam kiri ma, ilang kat tamu elu-elu palaturu kat agiak. Ekatu kiri ma, khusyuk kar, khusyin ispadan karmant etik kiri. Etik kiri ma. Oh, ni sielu deing api barat perut ini rata api kerana ispadan, iwat demi mak nokar, haki taram bawi te itu gani ma. Ikan itu mai api kerana itu orang ni karya kerana itu mai api mereka api sewe kand hatere kita bidal api kerana. Hari. Palu ini kita mai Parisan, api rata me elevalu palaturu ho aniku dhanne gana gatot me vale vivida asthavalu vivida gatulu payana naginwa pasu asunu taakshane sambandha. Ekotta e gatulu walata visandum labba deema sandaha parisan kirima tamai pradhana karya bhara. Ekotta meka api Abi bidawastawan yatari sidu karno, ikannya pasu asunu haniya awam kirim, ilangat mewal tagi ketuk kirim, ilangat ita hondanis padane akwelan dapat tinggi pati. Mewagi tim meka tim awak karmun kerjane tamai api pasu asunu sesri ta dal parresena kerani. Me parresena sepiunda me sielu mans. Krusi sampai unda, kami selalu mans sambandh kerjanya tamai apikaran ni, kerana asalnya tu perak gatelluak pasu asalnya niye teno, nang ek kerana api, itendi katakan, nang ek itu awdani omkarna. Asalnya nirna wasta, we gatelluak mana tu ino nang, ek kerana api katakan, nang ilang kita mek transport kerana, kita mek gabda kerana, kita ilang kita mek wenap nispadnya kerana, kita wilendu polte idri pat kerana, kita Sah awasannya paribogi kya langkete anak kita, ini na gatelu tienno, anang, ini gatelu bisendih macam dah
විවිධ ආකාරයේ පරිශන කරනවා. මෙතන මේ පරිශන කරන්නේ කොහොමද? ඒකට පරිශන කරන්න අපි දත්ත ලබා ගන්නෙ කොහොමද? මොකද පුළුල් පුළුල් විග්‍රහයක් තියෙනවා. ඒ කියන්නේ එකින් එක එකින් අපිට කතා කරන්න පුළුවන් කමක් ලැබෙනවා. දැන් මට දැන් ඔය කතා අස්සේ ඔය ප්‍රෝම කතා අතර රත්නායක මහත්මයා දැන් අතරම දැන් අපිට මතකයි අර ඉස්සර අපේ අම්මලා කියනවා මේ හාල් වල හරියට ගල් මේ හාල් වල හරියට කළු වැට. ඕක මේ අපි අහලා තියෙන අපි දැක්ක දේවාසල මහත්තයා. දැන් තමයි අපි නිවැරදිව තක්සේරු කරගන්න මේ පස්සු ජාතික පස්වස්වනු කලමනාකරණ ආයතනයෙන් තමයි මේ ගල් ටික අයින් කරන්නත් හාල් වල තියෙන කළු වැට අයින් කරන්නත් කියලා. ඒ විතරක් පුහුණු පුහුණු. ඒ විතරක් නෙමෙයි කුස්සියෙන් කොරහ අයින් කරලා තියෙනත් ඔබතුමල්ලා. ඔව්. මොකද මේ කොරහ කියන ඒ වාජනේ තමයි ඉස්සර මේ හාල් ගරන්නට අපේ වැඩිහිටියෝ අම්මලා නෑවිලිය. ඔව් නෑ අත්තම්මලා නෑවිලිය ඔක්කොම පාවිච්චි කරන්නේ. නමුත් ඒ සේරම අයින් කරලා දැන් ඒ දෙකම අයින් වෙලා තියෙනවා. නෑවිලියකුත් හොයාගන්න නෑ කොරහත් හොයාගන්න නෑ. අපි විග්‍රහ කරගමු මේ කතාව රත්නායක මහත්තයා අපි ආරම්භයක් ලබා ගත්තේ වාසල මහත්මයා දැන් අපි වෙනදාට නොදුටු ආකාරයේ මේ ප්‍රොඩක්ට්ස් ටිකක් නැත්තම් නිෂ්පාදන ටිකක් තියෙනවා ඒවා එකින් එක විග්‍රහ කරන්නේ මොකද මේ අපි කෘෂිකර්මාන්තයේ වාසල මහත්මයා ටිකක් වැඩිපුර නැඹුරුවක් ලබා දෙන්නේ අප කෘෂිකර්මාන්තය ඇන හිටපු තැන් තිබුණා පසුගිය කාලයේදී විවිධාකාර හේතු වෙන්නට පුළුවන් ඒක ඇතම් විට ලබා දෙන පොහොර වෙන්නට පුළුවන් මොනෑම ආකාරකින් හෝ. නමුත් අර කිව්වාසේම කෘෂි නිෂ්පාදන අපනයනය කිරීම තුළින් ලබා ගන්නට පුළුවන් ජාතික ආර්ථික ශක්තියක් වෙත්නම් එයයි මේ වෙලාව වෙන්නට උනා. සාමාන්‍ය ඔබතුමා කිව්ව කාරණාවත් ඒකයි. දැන් අපි කිව්වොත් එහෙම මේ මෙතනදී අපි කතාවක් අහනවා විශේෂයෙන්ම මේ ආහාර සුරක්ෂිතතාවය ගැන. අපි මේ සව්වේ මේක ගැන කතා කරලා තියෙනවා. එතකොට මේ පසු අස්වනු තාක්ෂණය සහ ආහාර සුරක්ෂිතතාවය අතර සම්බන්ධය කොහොමද මේක විග්‍රහ කරගන්න අවශ්‍ය මාත්මා? ඔව් චන්දන මේ මුලින්ම මම මුලින්ම ඇත්තම සර්ණානි ආයතනයට ස්තුතිවන්ත වෙනවා මේ මේ කාලීන මාතෘකාවක් ගැන කතා කරන්න අපේ ආයතනයට ආරාධනා කිරීම පිළිබඳව. ඔව් මම යොමු වෙන ඔබේ ප්‍රශ්නයට ඇත්තම මේ පසුවස්සනු දැන් අපි කෘෂිකර්මාන්තය ගැන කතා කරනවා. ඒකේ කොටසක් තමයි පසුවස්සනු තාක්ෂණය කියලා කියන්නේ. මේක ඇත්තටම අපි ගත්තාම කෘෂිකර්මාන්තය දැන් අපි උදාහරණයක් ගත්තොත් වී අපේ ප්‍රධාන භෝගයනේ. වී ගත්තොත් එහෙම ඕකේ බිම හාන තැන ඉඳන් තමයි කෘෂිකර්මාන්තය පටන් ගන්න. ඊට පස්සේ වගා කරලා වගාව පවත්වාගෙන ගිහිල්ලා එක වෙලාවකදී අපි අස්වනු නෙලා ගන්නවා. හැබැයි එතනින් ඉවර වෙන්නේ නැහැ ඒක. එතකොට එතනින් තව වැඩ කොටසක් තියෙනවා. එතනින් තව අන්තිමට තමයි පරිභෝජනය කරන්නේ. නෑ එතකොට මේ අස්වනු නෙලා ගන්නට පස්සේ අස්වනු නෙලා තැන ඉඳන් පරිභෝජනය දක්වා ඒ කාලය තුල තියෙන ක්‍රියාකාරකම් වලට තමයි අපි මේ පසුවස්වනු ක්‍රියාකාරකම් කියලා කියන්නේ. දැන් මේ තුල භාවිතා කරන තාක්ෂණය තමයි පසුවස්වනු තාක්ෂණය කියලා කියන්නේ. දැන් ඔබ අසු ප්‍රශ්නෙට යමු වෙනවා නම් ඇත්තන ආහාර සුරක්ෂිතතාවය කියන්නේ හරි වැදගත් දෙයක්. මොකද අපි ඔක්කොටම ආහාර ඕනේ. ආහාර කියන දේවල් ගොඩක් වෙලාවට නිෂ්පාදනය වෙන්නේ ප්‍රධාන වශයෙන් කෘෂිකර්මයේ පාද කරගත් කර්මාන්ත තුලින්. ඉතින් දැන් ආහාර සුරක්ෂිතතාවයේ මම දකිනවා කොටස් දෙකක් ප්‍රධාන වශයෙන් තියෙනවා. එකක් තමයි ආහාර සුලභතාවය. සුලභ කියන ෆුඩ් අවේලබිලිටි කියන. අනිවාර්යයෙන්. ඒතකොට මේක තියෙන්න ඕනේ. අනිත් පැත්තේ තමයි අපි ගන්න ආහාර වල තියෙන ඒකේ සෞඛ්‍ය ආරක්ෂිත බව සුරක්ෂිතභාවය මේක භාවිතයට දැන් තිබ්බට වැඩක් නැහැ නේද මේ පරිභෝජනය කරන්න බැහැ මේක ගුණාත්මක භාවයක් නැත්තම් මෙන්න මේ දෙකම අපිට ආහාර සුරක්ෂිතතාවයේදී අපි සලකන්න වෙනවා. ඉතින් දැන් අපි මේකේ සුලභතාවය ගැන බලුවොත් අපි දන්නවා අපි ආහාර නිෂ්පාදනය කරනවා. නිෂ්පාදනය කරද්දී නිෂ්පාදනය කරන එක 100% පරිභෝගික අතට යන්නේ නැහැ. ඒ කියන්නේ ගොවියා ගොවි බිම නෙලන අස්වැන්න 100% යන්නේ නැහැ. දැන් උදාහරණයක් ගත්තොත් අපි එළවලු බලතුරු ගත්තොත් දැන්ට තියෙන සංඛ්‍යාව ඒක අනුව 130 40ක් විතර අතරමැදි නාස්ති වෙනවා. ධාන්‍ය සාමාන්‍ය කාලාන්තර තිස්ස ඔය ප්‍රමාණය තියෙනවා. ඔව් ඔව් ඉදිරියේදී මේක දැන් මට මොහොතක් දෙන වාසල මහත්මයා අපිට ඉක්මනින්ම මේ වෙලාව දැක ගන්නට ඕන. ඊට පස්සේ පුළුවන් අපේ කතා බහට යමු. අපි සුදුන වෙලාව දකිනට එයාට අපි ගැන හිතන එකම රීලෝඩ් එක අදම 888ක් රීලෝඩ් කරන්න. අපි සඳහන් කරමින් හිටියේ 130ක් 40ක් විතර මේ අපි ගොවියා නෙලා ගන්න අස්වැන්නෙන් පල ප්‍රයෝජන නොගෙන විනාශය යම නැත්නම් මොකක් හෝ ක්‍රමයකින් විනාශ වියම. ඔව් විනාශයම එළවලු පලතුරු ගත්තොත් ධාන්‍ය බෝග ගත්තොත් එම් 110 15ක් විතර. දැන් මෙතෙන්දී අපි දැන් මේක අපි පසුවස්සන තාක්ෂණය ආහාර සුරක්ෂිතතාවය ගැන කතා කරන්නේ. දැන් අපි
අපිට අවශ්‍ය ආහාර ප්‍රමාණය අපිට නොලැබෙනවා. ඒක තමයි ඒක ආහාර නැති වෙනවා. දැන් ඒකෙදි එකක් සමහර විට වෙන්න පුළුවන් අපි ඇත්තටම අවශ්‍ය ආහාර ප්‍රමාණය අපි නිෂ්පාදනය කරනවා රටේ. නමුත් අතනමැදි කොටා නැස්ති වෙන හින්දා අපිට අවශ්‍ය ආහාර ප්‍රමාණය අපිට නැති වෙනවා. ඒක අවශ්‍ය ප්‍රමාණය තියෙනවා. මේ නැස්තිය තමයි නැස්තියත් එක්ක ප්‍රමාණය අඩු වෙනවා. ඒතකොට ආහාර සුරක්ෂිතතාවය තහවුරු වෙන්නේ නැහැ. එතෙන්දී මේ නැස්තිය අවම කරගත්තොත් ඒ කියන්නේ අපි කියන්නේ අපි මේ උදාහරණයක් ගමු රටේ අවස්ථාවේ තියෙනවා. අපි කියමු මෙට්‍රෝ තුන 10000ක් කියලා දිනක අවස්ථාවේ. දැන් 10000ක් නිෂ්පාදනය කරාට ඇත්තටම පරිභෝගිකයට යන්නේ සමහර විට 7000ක් 7500ක් වගේ ප්‍රමාණයක්. අඩුවක් තියෙනවනේ. අඩුවක් තියෙනවා. නමුත් මේ අපි හානිය කියන එක 5% කට විතර අඩු කරොත් එහෙම අපේක 9500ක් විතර අපිට මේ සපයන්න පුළුවන්. එතකොට අපි එතනදී පසු වස්තුණු තාක්ෂණය වැදගත් වෙනවා. ඒ කියන්නේ අපි අලුතෙන් නිෂ්පාදනය කරන්න ගියොත් මේකට අමුතර පිළිවයක් එනවනේ. නමුත් ඒක නැතුව අපි තාක්ෂණේ පසු වස්තුණු තාක්ෂණේ භාවිත කරලා මේක අඩු කරගත්තොත් එතන ආහාරවල සුලභතාවය වැඩි කරන්න පුළුවන්. අනිත් එක තමයි ආස්තුණු නෙල්න අවස්ථාවේදී ඇත්තන මේ හැමදේම නැවුම තියෙනවා. අපි දන්නවා අපි පළතුරු ගෙඩිය නෙලා ගත්තොත් ඒකේ හරිය නැවුම අවස්ථාව නෙලා ගන්න. හැබැයි සමහර විට මේක පරිභෝජනය කරන්න එනකොට මේකේ තියෙන මේ ගුණාත්මක භාවය ගොඩක් අඩු වෙලා යන්න පුළුවන්. ඒ කියන්නේ නිසි පරිහරණකම භාවිත කරන්න නැතිකම. එතකොට ඒ වගේ හරි හේතු ගොඩක් අසුරුම් ක්‍රම. ඔව් නිසි අසුරුම් භාවිත කරන්න නැති හින්දා මේකේ ගුණාත්මක භාවය අඩු වෙන්න පුළුවන්. සමහර විට යම් යම් භාවිත කරන රසායනික ද්‍රව්‍යයෙන් හින්දා වැරදි ක්‍රමයෙන් හින්දා මේක නැති වෙන්න පුළුවන්. නමුත් අර මෙන්න මේ වගේ දේවල් අපි يعني ගුණාත්මක වෙන පරිහානිය අවම කරගත්තොත් ඒතකොට ආහාරවල තියෙන අර සෞඛ්‍ය ආරක්ෂිත බව, ඒ කියන්නේ පරිභෝජන සුදුසු බව ආරක්ෂා කරගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් ඒ මෙන්න මේ කාරණා හින්දා තමයි අපි කියන්නේ මේ පසු වස්තුන තාක්ෂණය කියන එක ආහාර සුරක්ෂිත භාවය ඇති කිරීම සඳහා ලොකු කාර්යභාරයක් කරනවා කියලා රටේ අපි රටෙත් කරනවා නේද ලෝකෙම ගත්තත් මේ தත්ත්වය තියෙනවා. හොඳයි මම හිතන්නේ අපි මම අර කිව්වා සේමරත්නාගේ මහත්තයා ටිකක් පුළුල් මාතෘකාවක්. ඒ නිසා ජාතික පසු වස්තුන කළමනා කරන ආයතනයේ කාර්යභාරය පිළිබඳව කතා කරද්දී ටිකක් විහිදී පැතිරී යනවා. එනිසා යරබතුමා කිව්ව ආකාරයෙන් අප මේ වැනි මාතෘකාවක් තෝරා ගන්නෙම අපේ රටේ ආර්ථිකය නංවාලන්නට දැඩි වෙහෙසක් ගන්න වෙලාවේ අපට පුළුවන් නම් යම්කිසි දායකත්වයක් ලබා දෙන්න ඔබතුමාලගේ ආයතනය හරහා ඔබතුමාලගේ මේ හඳුන්වා දීම හරහා කිසියම් පෙරකට පුළුවන් නම් පෙළඹවීමක් ඇති කරන්නට මේ නිෂ්පාදනය කරලා ඒවා අපනයනය කරලා ඒ අපනයනය හරහා ලබා ගන්නා වූ ඩොලර් ප්‍රමාණය අපේ රටට ලැබෙනවා නම් එයයි අපේ අවසාන බලාපොරොත්තුව වන්නේ. අපි සිහිපත් කරනවා හිතවතුනි ඔබට පුළුවන්කමක් ලැබෙනවා අපි එකයි කිව්වේ රටේ විසිරී පැතිරී ඉන්න කෘෂිකර්මාන්තයට සම්බන්ධ මෙවැනි අලුත් නිෂ්පාදනයන් පිළිබඳව අත්හදා බලන්නට ඒවා පිටරට යවන්නට මේ ආදී ඕනෑම කටයුත්තකට නියැලෙන්නට බලාපොරොත්තු වෙමින් ඉන්න ඔබට පුළුවන්කමක් ලැබෙනවා 0112082705 තිරය දකින්නේ ඔබේ අංකය 0112082705 කියන දුරකථන අංකයෙන් කතා කරලා සජීවි ලෙසින් අප සමගින් කතා බහ කරන්නට සහ ගැටලුවට අවශ්‍ය කරන නිසි පිළිතුරු ලබා ගන්නට අප සූදානම් වෙනවා ගැන කතා කරන්නත් ඊට කලින් සූදානම් අපි විරාමයක් ලබා ගන්නට සඳුදා දවසේ මෙහෙවර අපි අද දවසේ කතා බහ කරන හිතවතුනි වඩාත් කතා බහට ලක් කළ යුතු සහ රටේ ජනතාවගේ විශේෂම කෘෂිකර්මාන්තයට සම්බන්ධ පාර්ශ්වයන්ගේ වඩාත් අවධානයට ලක් විය යුතු කාරණා කියලා අප විශ්වාස කරනවා. යනු අපි ජාතික පසු වස්තුණු කළමනාකරණ ආයතනය පිළිබඳව එහි සේවය පිළිබඳව එහි අලුත් තොරතුරු පිළිබඳව ඔබව දැනුවත් කරන්නටයි අපි අද දවසේදී වෙන් කර තිබෙන්නේ සම්දාම හේවර සමස්ත වැඩසටහන. යනු අපි ආරාධනා කළේ අද දවසේදී ජාතික පසු වස්තුණු කළමනාකරණ ආයතනයේ අධ්‍යක්ෂතුමන්ට වරලත් ඉංජිනේරු HMAP රත්නායක මහත්මයාට එවගේම තමයි ජාතික පසු වස්තුණු කළමනාකරණ ආයතනයේ ප්‍රධාන පරීක්ෂණ නිලධාරි WMCB වාසල මහත්මයාට. අපි ගැන කතා කරද්දී අපි පූර්වයෙන්ම ආරම්භයේදී කතා කළා මේ ආයතනයේ සතු කාර්ය බහරය ඉන් මොනවද කරන්න කියන කාරණාව, ඒ වගේම ආහාර සුරක්ෂිතතාවය පිළිබඳව සහ මේ පසු වස්තුණු තාක්ෂණය කියන දේ ගලපා ගනිමින් අපි වාසල මහත්මයාත් එක්ක කතා කළා. දැන් ඒ ගැන කියද්දී තවත් විසල් කාර්ය බහර සහ මේ වැනි නිෂ්පාදන කොහොමද එළියට ගන්න කියන මේ සියලු කාරණාත් එක්ක අපි පසු වස්තුණු තාක්ෂණ ආයතනය කළමනාකරණ ආයතනය පිළිබඳව යම් හඳුන්වා දීමක් සිදු කරනවා මෙන්න මේ විදිහට. ජාතික පසු වස්තුණු කළමනාකරණ ආයතනය 2000 වසරේ ජූනි මාස 19 වෙනිදා පශ්චාත් අසන්න පිළිබඳ තාක්ෂණ ආයතනය ලෙස පිහිට වූ අතර එය ජාතික පසු වස්තුණු කළමනාකරණ ආයතනය ලෙස නම් කෙරෙන්නේ 2018 වසරේදී.
වසර 2025 වන විට කෘෂි භෝගවල පසුවස්සනු හානිය කල් තබාගත හැකි භෝගවල 105 දක්වාත් කල් තබාගත නොහැකි භෝගවල 125 දක්වාත් අවම කිරීම කෘෂි ආර්ථික කර්මාන්ත සංවර්ධනය කිරීම සහ ආයතනයේ යහපාලනය සවිමත් කිරීම යන ප්‍රධාන අරමුණු තුනක් ඔස්සේ අප ආයතනය ක්‍රියාත්මක වෙනවා. මෙම අරමුණු සාක්ෂාත් කර ගැනීම සඳහා පරිේෂණ හා සංවර්ධන ව්‍යාපෘති පුහුණු හා ව්‍යාප්ති වැඩසටහන් සිදු කිරීමත් තාක්ෂණික උපදේශක සේවා සහ රසායනාගාර සේවා සැපයීමත් අප ආයතනයේ ප්‍රධාන කාර්යභාරය වන අතර මෙම සේවාවන් විවිධ අංශ ඔස්සේ සිදු කරනු ලබනවා. නැවුම් එළවලු පළතුරු වල ඉහළ ගුණාත්මක සුරැකෙනසේ කල් තබාගත හැකි විවිධ තාක්ෂණයන් එළවලු හා පළතුරු පරිරක්ෂණ තාක්ෂණික ක්‍රමවේද සහල් සැකසීමේ නව තාක්ෂණික ක්‍රමවේද කුළුබඩු සැකසීමේ පසු අස්වනු ක්‍රමවේද හඳුනා ගැනීම ධාන්‍ය පසු අස්වනු සැකසීම ගබඩා කිරීම හා අගය වැඩි කිරීම පසු අස්වනු රෝග හා පලිබෝධ පාලනය ආහාර ඇසුරුම් කරණය එළවලු පළතුරු ප්‍රහාණයේදී සිදුවන පසු අස්වනු හානිය අවම කිරීම තෙල් නිස්සාරණය ආදී තාක්ෂණයන් වැඩි දියුණු කිරීම පිළිබඳ පරීක්ෂණ කටයුතු සිදු කරනු ලබනවා පරීක්ෂණ මගින් හඳුනාගත් තාක්ෂණයන් ශ්‍රේෂ්ඨයේ ප්‍රතිලිත කිරීම කෘෂි ව්‍යවසායකයන් බිහි කිරීමේලා අවශ්‍ය දැනුම හා ප්‍රායෝගික පුහුණු ලබා දීම කාලීන අවශ්‍යතා වෙනුවෙන් අදාළ සංවර්ධන ව්‍යාපෘති ශ්‍රේෂ්ඨයේ ක්‍රියාත්මක කිරීම කෘෂි ව්‍යවසායකින් හා අදාළ ආයතන සම්බන්ධීකරණය පසු අස්වනු තාක්ෂණයට අදාළ පුහුණු වැඩමුළු හා දැනුවත් කිරීම වැඩසටහන් තාක්ෂණ ප්‍රචාරණාංශය ඔස්සේ ක්‍රියාත්මක වන අතර මේ සඳහා දිස්ත්‍රික් මධ්‍යස්ථාන 8ක් අනුරාධපුර කුරුණෑගල මහනුවර නුවරඑළිය අම්පාර හම්බන්තොට කිලිනොච්චිය හා කොළඹ යන දිස්ත්‍රික්යන්හි පිහිටා තිබෙනවා කෘෂි ව්‍යවසායකින්ගේ නිෂ්පාදන වෙළඳපොළට ඉදිරිපත් කිරීම සඳහා නියදි පරීක්ෂණ තත්ත්ව වාර්තා ලබා දීම සහ බාහිර පාර්ශ්වයන් සඳහා රසායනාගාර සේවා සැපයීමද මෙම අංශය ඔස්සේ සිදු කරනු ලබනවා. එළවලු, පළතුරු, ධාන්‍ය, කුළුබඩු ආශ්‍රිත අගය වැඩි කළ නිෂ්පාදන සිදු කිරීම. පසු අස්වනු රෝග පලිබෝධ පාලනය. පසු අස්වනු ශේෂ්ත්‍රයේ ඉහත තාක්ෂණවලට අදාළ කර්මාන්ත ආරම්භ කිරීම, අවශ්‍ය යන්ත්‍ර සූත්‍ර තෝරා ගැනීම හා ස්ථාපනය පිළිබඳ තාක්ෂණික උපදෙස් ලබා දීමද පසු අස්වනු තාක්ෂණයට අදාළ ගැටළු සඳහා විසඳුම් ලබා දීමද උපදේශක සේවා හරහා සිදු කරනු ලබනවා. දැන් අපි මේ විදිහට ඔබට පෙන්වුවේ හඳුන්වා දුන්නේ ජාතික පසු අස්වනු කළමනාකරණ ආයතනය හරහා කරන්නා වූ සේවයන් පිළිබඳව. දැන් මේ අතර දැන් මට පෙන්වන්න අවශ්‍යයි දැන් මේ කහ පැහැති පසුබිමේ ඔබට පේනවා ඇති මේ විදිහට මේ පිටි විදිහට තියෙන්නේ මොනවද කියලා ඔබ විශ්වාස කරනවද මේ වට්ටක්කා පිටි මේක මේ ජාතික පසු අස්වනු කළමනාකරණ ආයතනයේ නිෂ්පාදනයක් ලෙසින් තමයි මේක එළි දක්වන්නේ මේක මේ වට්ටක්කා වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ නිෂ්පාදනය කරලා තියෙන්නේ දැන් එතකොට මේ තියෙන්නේ මඤ්ඤොක්කපිටි ඔබ සාමාන්‍යයෙන් ගෙදර දොරේ අත්තම්මල එහෙම මඤ්ඤොක්කපිටි හදලා අහවල් දේ හදනවා කියලා කියනවා වෙන්නත් පුළුවන් නමුත් අපි වර්තමානයේදී සාමාන්‍යයෙන් භාවිතයේ හරි අඩුයි මේ තියෙන්නේ රාජල පිටි දැන් මෙයත් රාජල භාවිත කළය අවසානයේදී පිටි බවට පත් කළ මේ විදිහට ඇසුරුම් කරලා තියෙන්නේ ජාතික පසුවස්වන ආයතනයේ කළමනාකරණ ආයතනයේ නිෂ්පාදනයක් විදිහට දැන් මේවා හුදෙක් අපේ රටේ පමණක් නොවේ විශේෂයෙන්ම මේවා පිටරට පවා අපනයනයට සූදානම් කරලා තිබෙනවා සහ අපනයනය කරමින් පවතින අපි ගැන කතා කරනවා අපි සූදානම් වෙනවා ඉක්මනින්ම වෙලාව දැකලා නැවතත් කතා බහට යමු ආනට ඔබේ ස්මාර්ට් ටයිම් එක Nestle Milo සමග පෝෂණයෙන් ඉදිරියට
hari api oleh kata bahkan antar turi di dengan api ada dapat si matrukawa Vishal matrukawa baru patenwa kami godin siludinat memihah sabda warna terpuluan oleh antar api termuli mengatakan bahwa basic mahatma galinda ngarat naik mahatma api balam mohon bagi pertanyaan itu ini kelai Ibon. Ibon. Oh, api si mahatma mukadde obat bagi pertanyaan oleh sama dahasa. Pasu asun kalau menakar ne, terwadah pudi berapa setiap pasal tapi matahan ne tiennye, mana dana gan pulu anda ne, api ada wakagiri mebi tanah kolam bayi nuwata poli ne, dah wakagan one, ekrumen sah terkutu ne wakagin honda piti balaya dana pulu anda ekrumen balik akar lagi. Mangkita ne meke terme, prayu utara dina pulu ni basa matma. Api abesi matma ne, wadah tadi pertanyaan hari itu api pondak yamu kerum pahadili ber? Ekenne waga kerana kota api bimasa kaskiri ini tanah kolam bayu nuat politin netek balita kerana waga kerutin ek sahaja kita meyakini nuat asalnya ada yang ganja puluan dekro meharagi. Mungkin ada yang api bishet pun dah kehabatin dini kata apa? Api bishet adal bahagian netek orang mangkian nuat terma politin ek daaneking api balapurutin karena dekak tina ekat nama balpel. Wedding ni kan awat tak ganjil pulau anggap dia, mukad ekar orang pelu di inne. Ani tiga tama, tawa tiga tama jale waspinu, mukad api dana pasin jale gula waspinu. Ani eva ke dewal balak kuah ganjil pulau ini. Dan terdenta me me eva ke kerumah pawi takaran aku dat tenggula. Eka ni tukur ter apa ter ekene mila biadam pada wedding me kat. Namut me me kerumah sahartek perjuangan laba ganjil pulau. Dan ter parisianu ni kat tawa ru kerja nanti ina. Mukad kelar tu kusikan debaru me itu me sambandu denuat kirim kerana. Hari hari. Makanya apa yang Rabisya tika gatot teh mabesi mahatma lagi prasnya tikaak ini obat yang ana hidi yang ana kata awak penawa api obat ini antara mata kerana api ada tapi sedih mahatma kau godak dulu tapi win kerana sih ha sama sekali sin api itu ragaan ni ada tham dua mihir tu le jadi ke paswas penuh kalau mana kerana ayatane satu karya maharian sih ha eh serva dengan api sederhana kalau dengan api obat penawa mewidhi teme nishpadrian kerana itu obat kehormat me takshon ya, dengan malah bagan ni kena karena apa? Ini sahpi, ini katakanlah me prayu tatten katakanlah mu, ratah ke bahaya kehormat dengan apa? Wasal bahaya. Me sandha pelam bimim kerana ni kehormat, tapi ni kang handun wadi mak keramu, apa mangkay mati terus ratah ke bahaya ramen. Dengan apa? Kehormat watak ka piti. Dan meva nishpadne kiri me balapuru tawasani dia panai nene pulang, ratah deh ishe velende pulau tulah nesia kar tanak bagan ni kiri. Kehormat apa? Me ratah malah pohunu kerana. Terima apa ayatane dengan kaling apa adak semua kiri dia tak. Kaling api me video berita apa ni pulau api api parlesian ni kalau hoya gan tak action lah, saha api nildar ini satu dengan Peter dengan api tak action percaya nanti tiennya. Itu make arah dekik dia api ikar karya thama puhun kiri angkeka dengan orang me tak action jangan melabadi me dewi ni periode anak kaling api me video tak action dengan melabadi. Itu me puhunu khati itu me silu api satu silu me tak action ni labadi me puhunu khati itu api ayat ni kerana. Ikat thama api ter orang kira orang piti sambat dengan pura dengan anugerah pura itu apa perdana sanggar parijana sanggar dengan madyastaan itu ni. Apa orang itu asal mata samawen orang dengan piti itu dengan kene mem hote itu mewarisan balangin. Itu kota hote ho aite hiti ni awam. Kena bodi handum bodak wan dana gan orang. Batat puluan ni ram mewede keran nak kira. Kehormat ini toro toro laba gan. Kehormat sambat kerana ni ayat. Oh, ikat kapita anugerah pura katakan puluan man telefon nombor kekian na. Oh, apa yang dia buat? Binduai dekai pahai. Tunsiya visi tunai, bintu hatarai. Bintu hatarai. Bintu hatarai. Bintu ayat dekai pahai, tunsiya visi tunai. Bintu hatarai. Oya angke tak katakan, eh seluma eh takshine sambandu apa nildari anurad puri cinma, egolu sambandu keragana, puhunu apa kena orang sambandu ini kohamade himula bagan pulua. Ita amataruwa, apa ayatane ar district ke pura bihdunu sesa madhyasthana tiena, mulati walatiena. Ita matur wariye pulatiena. Hamban tur, ambalan tur tienno, ampari tienno, nureli tienno, mahanur balna me ganuri tienno. Me sesuatu madhyasthana oleh nildarin sambandelat, apitam me awas taksine labaga ni usaha, me ni pulang. Itre nildarin sambanduna hamba, e tengunat nildarin inno sambanduna me taksine labaga ni puhunu me ni kuhomad. Atenam puhunu akar labi nawa tienna, itinge harta deng. Nishpadine akaran batangkatta tek. Gunaatmak bahaya, wedi keragangan. Kebar puhunu akar pamaning aram,
ඒ කිනු ගුණත්වය ගන්න බැරි වෙන්න පුළුවන්. ඒතකොට ඒ වගේ තේමුණ ඒගොල්ලෝ නිලධාරී නිරන්තරයෙන්ම අපි උපදෙස් දීලා මේක ගුණාත්මක වැඩි පසු විපරමක් කරලා ඒ අවශ්‍ය දේවල් දෙන්න. මොකද අපි පොඩි නිලධාරීන් පිරිසක් හිටින්නේ ලංකාවම ආවරණය කරන්න. නමුත් අපි ඒක කරන්න පුළුවන් උපරිම මට්ටමේ කරනවා. මේ වගේ අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. සම්බන්ධ වුණාට පස්සේ මේ සියලුම දේවල් තාක්ෂණය ලබා ගන්න නිෂ්පාදනය කරන්න සමහරලාට ඊට අවශ්‍ය යන්ත්‍ර සූත්‍ර මිලදී ගන්න අවශ්‍ය නම් ඒ ගන්න ඕන තැන් සම්බන්ධ කරලා දෙනවා. ඒ සම්බන්ධ දැනුම ලබා දෙන්න පුළුවන්. අපේ ඉංජිනේරු කාර්ය මණ්ඩලයක් තියෙනවා. ඒ තාක්ෂණය දැනුම ලබා ගන්න පුළුවන්. ඒතකොට ඒ ඕන දෙයකට සම්බන්ධ වෙලා දෙන්න හැකියාව තියෙනවා. ඉතින් අපි ආයතන නිරන්තරයෙන්ම මේ වගේ සේවය කරන්න අපි පෙනිල්දාරින් බෙන්දලා තියෙනවා. දැන් වසල මහත්මයා ඔබතුමා කිව්වේ 0.25 323.4 කියන අංකයේ අනුරාධපුරයේ ප්‍රධාන කාර්යාලය අංකය. එතක දැන් විස්තරී පැතිරී තියෙන අනෙකුත් ක්ෂේත්‍ර කාර්යාල පිළිබඳව දැනුවත් කරන්න දැනගන්න පුළුවන්කමක් ලැබෙනවානේ. ඔබල දැන් ජාතික පසුබසවන කල්පනා කරන ආයතනයේ මේ පිටුවට ගිහිල්ලා සියල්ලක්ම දැනගන්න පුළුවන්කමක් තියෙනවා. අපේ වෙබ් අඩවියේ www.niph1.lk වෙබ් අඩවියට සම්බන්ධ වුණාම අපේ ආයතනයේ කියන්නේ ඒ සීලම තාක්ෂණ පිළිබඳ ඒ තියෙන ශේෂ මධ්‍යය පිළිබඳ සීලම තොරතුරු ලබා ගන්න පුළුවන් අපිට සම්බන්ධ වෙන්න. අපිට දැන් මේ නිෂ්පාදන ගැන එකින් එක විග්‍රහ කරගන්නට ඕන කොහොමද මේවා හදන්නේ කොහොමද කියලා. ඊට කලින් අපිට මම හිතන්නේ දුරකථන ඇමතුමකින් තවත් කෙනෙක් සම්බන්ධ වෙනවා. අයබන්. අයබන්. ඔබතුමා කවුද කොහෙන්ද? මම නන්දන ජයසුන්දර. ඔව්. ඇත්තටම මම ගොවියෙක් කියන්නේ අපි ඌවපරණගම උඩුආවර ප්‍රදේශයේ තමයි අපි කඳුවස්සට තමයි අපි ගොවිතැන් සිදු කරගෙන යන්නේ. දැනට අපි උඩරට වගා කරන සීළු වගාවන් සිදු කරනවා සහ අපි මම සහ හිතවත් යම් ප්‍රවේශයක් ප්‍රමාණයක් ඒක රාශිය වෙලා විශේෂයෙන්ම කොළඹ සහ ආශ්‍රිත වෙච්ච සුළු වෙළඳ සැල්ල එක්ක අපි සාකච්ඡාවක් කරගෙන ගියා. විශේෂයෙන්ම පසු අස්වන් හානිය අවම කරගන්න එහෙම නැත්නම් අපි කතා කරන කූඩ මගින් ප්‍රවාහනය කරන්න. ඇත්තටම තියෙන කාරණා තමයි තියෙන දේ තමයි අධ්‍යක්ෂතුමනි සිල්ලර වෙළෙන්දත් මේකට ඇත්තටම කැමති. මම මේ කතා කරන්නේ ප්‍රායෝගිකව බිමේ තියෙන තත්ත්වය. සිල්ලර වෙළෙන්දත් ඇත්තටම මේකට කැමති. මොහොත් අර ඔබතුමා පැලින් පැහැදිලි කරා වගේ 5-10% අතර ප්‍රමාණයක්. උදාහරණයක් විදිහට ගෝවෙඩියක් ගත්තොත් එහෙම අපි ගෝවෙඩිය කපන කොළ තුනකට හැබැයි ඕක අවසාන සිල්ලර වෙළෙන්දට යනකොට අර කොළ පාට කොළේ සම්පූර්ණ සුදු පාට කොළේ බවට පත් වෙලා තියෙනවා. එනිසා මේකට කැමැත්තක් තියෙනවා පාර්ශ්වයන් දෙකම. එක පැත්තකින් අපි ගොවියෝ විදියට අපි මේකට කැමති. අනිත් පැත්තෙන් සිල්ලර වෙළෙන්දත් අද දවසේ තියෙන මේ ප්‍රායෝගික ප්‍රශ්න ටිකත් එක්ක කැමැත්තක් තියෙනවා. එතකොට අපිට තියෙන කාරණාව තමයි අපි නුවරයේත් එක යම් ප්‍රමාණයක් සාකච්ඡා කරා අර නිර්දේශ කරපු කූඩ ටික. මම හිතන්නේ වෙළඳපොළේ අපි අනිත් තැන් වලින් ගන්න ගියාම අපිට ප්‍රායෝගික දුෂ්කරතාවයක් තියෙනවා ඔබතුමාලා නිර්දේශ කරන කූඩේ ලබා ගන්න. මෙන්න මේකට යම් මොනවා හරි උත්තරයක් ලබා දෙන්න පුළුවන් නම් මගේ පළවෙනි ප්‍රශ්නේ එක තියෙන්නේ ඒකත් එක්ක සමානව යන දෙයක් තමයි මේක ප්‍රායෝගික තත්ත්වයක් නිසා ලීස් වගේ දෙයක් ප්‍රවාහනය කරගන්න ඒ කූඩේ ප්‍රමාණවත් නැහැ. මෙන්න මේකට මොනවා හරි ඔබලා පැත්තෙන් තාක්ෂණික උපදේශයක් දෙනවා නම් හොඳයි කියලා පළවෙනි ප්‍රශ්නේ තියෙනවා. දෙවෙනි එක තමයි අපිට තියෙන ප්‍රශ්නේ අනිත් ගැටලුව තමයි සමහර කාලන්වලදී ඉලවලුණු මිල අඩු වෙනවා. උදාහරණයක් විදිහට මෑත කාලේ බලපුවම කැරට් මිල රුපියල් 50යි 60යි 20යි 23ට ගියා. අපි මේකට අපිට පුළුවන් නම් ටෙක්නිකල් තාක්ෂණික පාවිච්චි කළා විචලනය කරලා වගේ කල් තියාගෙන වෙළඳපොළ සමාජා මම හිතන්නේ අද කොළඹ සහ සුපමාකට් නෙට්වර්ක් එක ඇතුලේ හොඳ වෙළඳපොළක් හැදිලා තියෙනවා. මේකට ඕන කරන වමනා කරන උපදේශයන් සහ මැදිහත් වීම ප්‍රමාණයක් ඔබතුමාලට කරන්න පුළුවන්ද සහ අපි යම් ප්‍රමාණයක් අපි කතා කරා එක්ස්පෝර්ට් ඩෙවලොප්මන්ට් බෝඩ් එකත් එක්ක එයාලා කියනවා යවන්න පුළුවන් නම් ready to eat කියන concept එකට ready to cook කියන concept එකට sorry සමා වෙන්න. ඒ කියන්නේ අවසානයේදී ගෘහණියට උයන්න පුළුවන් මත්තමේ කැරට් නම් කපලා ලුණු හසු කරලා පැක් එකක් විදිහට දෙන්න අපිට හදන්න පුළුවන් නම් ඒ වගේ දෙයක් කරන්න පුළුවන් නම් විදේශ වෙළඳපොළේ සහ ලංකාවේ සුපර් මාකට් චේන් එකට මම හිතන්නේ ගොවියන්ටත් ලොකු උදව්වක් වෙයි. මෙන්න මේ කාරණා සම්බන්ධව අපිට සමස්ත ප්‍රායෝගික තත්ත්වය කිව්වේ ඉතාම සහ මේ වෙළඳපළ සහ වගා පිළිබඳ ඉතාම හොඳ දැනුමක් අවබෝධයක් එතුමාට තියෙනවා කියලා ඉතාම හොඳින් පැහැදිලි පේනවා. මම ඉදිරි ප්‍රශ්න කීපයක් තියෙනවා. පළවෙනි ප්‍රශ්න තමයි ඔය කූඩ කතාව නැත්නම් මේ ප්‍රවාහනයේදී ඒ කියන්නේ ගොවි බිමෙන් එලා ගන්නා වූ පළතුරු හෝ එළවලු කූඩ මගින් ප්‍රවාහනය කිරීම. ඔක මීට කාලයකට කලින් කතා වුණා. පස්සේ කතාව නැතුව ගියා. දැන් මේ කූඩ සොයා ගැනීම ගැටලුව ගැන එතුමා කතා කළේ.
අපි එතනින් පටන් ගමු. ඒක සහ මේ ලීක්ස් වගේ දෙයක් ටිකක් ප්‍රමාණයෙන් දිගයිනේ. ලීක්ස් වගේ දෙයක් බහලාන්නට ඒ අවශ්‍ය කරන කූඩ ප්‍රමාණවත් නැහැ. අපි ඉදිරියට උත්තරයක් හොයාගමු. මොකක්ද අපි කරන්නේ? ඇත්තටම චන්ද්‍ර මහත්තයා අපි ඔක 2003 වසරේ විතර ඉඳන් අපි මේ ශේෂ්ත්‍රයට හඳුන්වා දුන්නා නිවැරදි ඇසුරුම් මොනවද කියන එක හඳුනා ගන්න අපි 2003 වසරේ පර්යේෂණයක් කරා. විවිධ වර්ගයේ ඇසුරුම් වර්ග ලංකාවේ තියෙන සහ පිටරටින් ගෙන්වන ලද ඇසුරුම් වර්ග අපේ ආයතනයට ගෙනත් ඒකේ එළවලු පළතුරු විවිධ විදියට අසුරවලා නුවර එළියේ ඉඳන් කොළඹ මැනින් මාකට් එක දක්වා මේක ප්‍රවාහනය කරලා ඒ වලින් කොච්චර හානියක් වෙනවද, ඊළඟට ගෝණි වල එනකොට කොච්චර හානියක් වෙනවද, ඊළඟට එහෙම කරලා මේ හානිය අඩුම එළවලු පළතුරු ප්‍රවාහනයට සුදුසු මොනවද කියලා හොයා බැලීමේදී අපිට වඩාත්ම සුදුසු ඇසුරුම් විදිහට අපි තෝරා ගත්තේ ප්ලාස්ටික් ඇසුරුම් කියන එක. ඒකට මේ ප්ලාස්ටික් ඇසුරුම් විවිධ විශාලත්වයෙන් යුතුයි. ජම්බෝ කූඩ කියලා තියෙනවා, ඊළඟට ඊට වඩා මධ්‍යම ප්‍රමාණයේ කූඩ තියෙනවා, කුඩාම් ප්‍රමාණයේ කූඩ තියෙනවා. ඒකට මේ එක එක කූඩ වර්ගවල අසුරන ද්‍රව්‍ය වෙනස්. දැන් හුඟක් වෙලාවට උදාහරණයක් විදිහට කිව්වොත් පැපුල් අසුරවන්න අපි කුඩා පරිමාණයේ කූඩ භාවිතා කරන්නේ, විශාල පරිමාණයේ ජම්බෝ කියන එක තමයි භාවිතා කරන්නේ. දැන් ගෝවා වගේ වලටත් කුඩා ඒවා භාවිත වෙන්නේ නැහැ. ඒ නිසා දැන් මේ පිළිබඳ පුහුණු වැඩසටහන් ආයතනය මගින් ලබා දෙනවා. දැන් සමහර දැන් බණ්ඩක්කා වගේ දේවල් ගත්තාම දැන් අපි කලින් හිතාන හිටියා මේවා සුදුසුයි කියලා මේ වලේ දැම්ම. නමුත් ඒක දැන් තේරෙනවා අපිට මේ වගේ දේවල් මේ ප්ලාස්ටික් කූඩ කියන භාවිතයට වඩා වෙනස් වෙන්න ඕන කියලා. ඒකට අපේ ආයතනයේ දැන් ඌව පරණගම ඉන්නවා නම් අපේ නුවරඑළිය ඉන්නවා අපේ මේ සම්බන්ධ නිලධාරිනියක්. නුවරඑළිය ආර්ථික මධ්‍යස්ථානයේ අපේ සෙන්ටර් එකක් තියෙනවා. ඉතින්ට පැමිණිලා මෙයාට ප්‍රායෝගිකව තියෙන ගැටළු ඉදිරිපත් කරලා ඒ දැන් ප්‍රවාහනයේදී සිදුවන මොනවා හරි දෙයක් තියෙනවා නම් ඒ පිළිබඳ උත්තරයක් ගන්න පුළුවන්. ළඟට දෙවෙනි කාරණේ තමයි පහුගිය අවුරුදු 5 අපි මේක මුලදී මේක අඳුන්වා දෙනකොට කවුරුවත් කූඩ භාවිතා කරේ නැහැ. ඔව්. නේද? එතකොට අපි එක එක ආර්ථික මධ්‍යස්ථාන වල විවිධ එළවලු පළතුරු එකතු කරන තැන් වලට ගිහිල්ලා මේ සමාය නේදසල අපිට මතක් වෙනවා. මේ ගෝණියනේ ගෝණිය බහලලා තමයි ඔය සියලුම දේවල් මේ කොළඹට හේව ප්‍රවාහනය කරන්නේ. ප්‍රවාහනය කරන්නේ. එතකොට ඒවා අපි බොහොම අමාරුවෙන් මේ ඉතා අඩු මිලට, ඒ කියන්නේ 150ක දායකත්වයේ යටතේ අපි ඒ අදාළ ගොවීන්ට කාලයක් තිස්සේ ලබා දුන්නා. එතකොට ඊට පස්සේ මේගොල්ලෝ මේවට පුරුදු වෙලා දැන් මේ මේක අර මේ ගොවීන්ට මේවා ලබා දෙනකොට බයි පෝස්ට් මේක කරන්න කිව්වට ගොවීන් ඒක කරන්නේ නැහැ. ගොවීන්ට මේක එකේ තියෙන වැදගත්කම කියා දීලා ගොවීන්ට මේ අවස්ථාව අපි ඇති කරන්න ඕනේ. මේකේ නාස්තිය මෙහෙමයි, මෙහෙම කරනකොට ඔයාට මෙච්චර ලාභයක් ලැබෙනවා, මෙන්න මේ වගේ කීවට පස්සේ තමයි ඒගොල්ලෝ භාවිතා කරන්නේ. එතකොට අපි 2018 ඉඳන් 2023 දක්වා අපි කැබිනට් අනුමැතිය සහිතව මේ ප්ලාස්ටික් කූඩ එහෙම නැත්නම් මේ ඇසුරුම් වර්ග විශේෂිත ඇසුරුම් හඳුන්වා දීමේ ව්‍යාපෘතියක් සිදු කරා. ඒකෙදි ගොවියාට දරන් දුන්නේ 130ක මුදලක් තමයි. ඒ කියන්නේ අපි 1500 කූඩයක් රුපියල් 450 500 අතර වගේ මුදලකට දීලා මේ වෙනකොට දැන් ඒ කාලේ 2018 ඉඳන් අපිට දෙන්න බැරි තරම් ඉල්ලුමක් ගොවියන්ගෙන් ආවා. ඒක අපි එහෙම බෙදා හැරීම සිදු කරා. ඒත් මේ ඇති වුණු තත්ත්වය අනුව අපිට අර රජයෙන් මේවට මුදල් වෙන් කරන්න ඕනේ. ඒකේ අපහසුතාවයක් මේ වෙනකොට තියෙනවා. ඒ නිසා අපිට මේ අවස්ථාවේ ලබා දීමේ අපහසුතාවක් තියෙනවා. මේ තියෙන ආර්ථික ප්‍රශ්නත් එක්ක කොහොම වුණත් වෙළඳ පොලේ නම් මේ කූඩ දැන්න තියෙනවා. හැබැයි ටිකක් මිල අධිකයි. එතකොට මේ අවස්ථාවේ අපිට එහෙම අර සහනදායී මිලකට ලබා දීමේ අපහසුයක් තියෙනවා. අපිට මොකද විවිධ සංවර්ධන ක්‍රියාදාමයන් හරහා තමයි අපි මේ ප්ලාස්ටික් කූඩ අඳුන්වා දීම සිදු කරන්නේ. කොහොමත් ඉදිරියේදී අපි නැවත මේකට අවස්ථාවක් ලැබුණොත් රටේ ආර්ථික තත්ත්වයේ යම්කිසි සහනදායී තත්යකට ආවොත් අපිට පුළුවන් වෙනවා නැවත මේගොල්ලන්ට මේ කූඩ ලබා දෙන්න. මොකද මේ 140ක් වෙන නාස්තිය මේ කූඩයක් භාවිතා කිරීමෙන් පමණක් 120 දක්වා විතර අඩු වෙනවා. අඩු කරන්න පුළුවන්. ඒක කාරණාවක්. එතකොට එතුමා හම්පු අපි මේකදී එතුමට සාකච්ඡා කරන්න පුළුවන් අපේ නුවර එළිය තියෙන ඉන්න. දැන් අපි දැන් නන්දන මහත්මයා කතා කළේ නැත්නම් මහත්මයා දැන්
සමවෙන්න ඒතුමාගේ දුරකථනක අපිට ලබා දෙන්න පුළුවන්. මොකද ඒකට හේතුව දැන් අන්දර මහත්මයා නියෝජනය කරන්නේ පොදුවේ ගත්තාම සමස්ත ගොවියන්. ඒ නිසා මම හිතන්නේ දැන් අපි මේ මොහොතේදී ගොවීන් සඳහා අවශ්‍ය කරන්නේ ඍජු මැදිහත් වීම කළ යුතුයි කියලා අපි විශ්වාස කරනවා. අපි ඉක්මනින්ම වෙලාව බලන්න සූදානම් වෙනවා නැවතත් ඊට පස්සේ අපි කතා බහට යමු වෙනවා. කොයි කොන හිටියත් හැමෝම කන්නේ නම් ඉතින් මංච චොක්ලට් ක්‍රීම් බිස්කට්. නියම කොකෝ අවලින් මහදෙන මංච චොක්ලට් ක්‍රීම් බිස්කට්. හැම කටකම චොක්ලට්. දැන් සිග්නල් හර්බල් 99ක් විශ්වවිද්‍ය සමග සටන් කරයි. හොඳයි අපේ කතාබහට අපි යමුවන්නේ අපි දැන් ප්‍රායෝගික ප්‍රශ්නක දැන් අපි නතර වෙලා ඉන්නේ මේ මොහොතේදී වැඩසටහන බලන් ඉන්න විශේෂයෙන්ම කෘෂි ක්ෂේත්‍රයට සම්බන්ධ වගකිවයුතු බලධාරීන් මම කියන්නේ දැන් ජාතික පසුවස්වනුව කළමනාකරණ ආයතනයේ සතු වගකීම් අතර මේ පසුවස්වන්නේ හානිය අවම කිරීම සඳහා කටයුතු කරනවා. දැන් අපි නන්දන මහත්මයා ගොවි මහත්මයෙක් විදිහට කතා කරලා කිව්වේ හොඳයි අපි තෝරගත්තා අපිට මේ කූඩ අවශ්‍යයි කොහෙන්ද කූඩ ගන්න කියලා. ඒත් එක්කම දැන් ඇති වෙලා තියෙන තත්ත්වයත් එක්ක කූඩ ලබා ගන්නට හැකියාවක් නැහැ. ඒ ප්‍රතිපාදන වෙන කිරීමේ ගැටලුවක් තියෙන එක හරි ප්‍රායෝගිකයිනේ. නමුත් අප මේ මොහොතේදී මේ පසු අස්වනු නාස්ති අවම කර ගන්නට අවශ්‍ය නම් අප ඒ කූඩ මොනෑම් හෝ ක්‍රමවේදයකට ලබා දිය යුතුයි කියලා රත්නගම මහත්මයා අපි විශ්වාස කරනවා. මම කියන්නේ ඔබ තමුන්නාන්සේලාට ඒ සඳහා අවශ්‍ය කරන මූල්‍ය ප්‍රතිපාදන ලබා දීම හෝ නැත්නම් වෙළඳ පොලේ තිබෙන ඒ කූඩවලට ගොවි මහත්වරුන්ගේ ඒ අනන්‍යතාවයේ තහවුරු කලයින් පසුව යම්කිසි සහනයක් ලබා දෙන්න පුළුවන් නම් අර ඔබතුමා කිව්වා වගේ අර බයිබෝස් විදිහට නෙමෙයි ඔවුන් පෙළඹෙනවා නැවතත් අර කූඩ භාවිතය හරහා ඒ තමන්ගේ අස්වැන්න පළදාව නිසියාකාරව අවශ්‍ය ගමනාන්තයට ළඟා කරන්නට ඕන තැනට ලබා දෙන්න. ඒක ඉතාම හොඳ ප්‍රායෝගික තත්වයක් වෙනවා. ඒ නිසා අපි නැවත කියනවා වාක්‍යතු බලධාරීන්ට මේ මෙහෙවර වැඩසටහනේ අපේ මූලිකම වුමනාවත් ඒකයි පාරිභෝගිකයා වෙන්නට පුළුවන් සේවාදායකයාවන්ට පුළුවන් මේ සියලු පාර්ශ්වයන් බොහොම ලෙහෙසියෙන් පහසුවෙන් ගනුදෙනු කළ හැකි වේදිකාවක් නිර්මාණය කිරීමයි අපේ වුමනාව වන්නේ. ඒත් එක්කම අර කලින් අපේ ගොවි මහත්මයා මේ උපදේශන සේවාව ගැන ඇහුවා. මේ ඒත් එක්කම අර ලීක්ස් වගේ දෙයක් දානවා නම් කොහොමද කරන්න කියලා කිව්වා. ඇත්තටම ලීක්ස් සඳහා සාමාන්‍යයෙන් එකක් ක්‍රම දෙකක් භාවිත කරනවා. එකක් අපේ ආයතනයෙන් මේකට සුදුසු මීට වඩා දැන් ලීක්ස් කියන එක දිගයි. එතකොට ඒ සඳහා මේක වෙනවා. මේක එක්තරා දිගකට තමයි අපිට ගන්න පුළුවන්. එතකොට අපි හඳුන්වා දුන්නා මේකට අර සීමිත දිගකින් යුක්තව මේක කපලා ඉතිරි ටික මිනිමල් ප්‍රොසෙසින් කියන ඒ කියන්නේ මේක වෙළඳ පොළට අපිට ඉදිරිපත් කරන්න පුළුවන් ලේසියෙන් භාවිතා වෙන විදිහට කුඩා කැබිලි වලට කපලා මෙයාට මේක අගේ වැඩි කළ කොටසක් අපි යවනා නියමිත වෙනද පොළට. දැන් ඔබතුමා කියන රතය මහත්මයා දැන් අපි තෝරා ගනිමු. ඒ කියන්නේ සමස්ත ලීක්ස් ගහ වෙනුවට ඒකේ අපිට වෙළඳ පොළේ වැඩි අගයක් තියෙන කොටස වෙන් කරලා ඒක අපිට වෙළඳ පොළට යවන ගමන් අපේ ඉතිරි කොටස අපිට පුළුවන් කුඩා කැබිලි වලට කපලා ෆ්‍රෙෂ් ප්‍රොඩක්ට් එකක් විදිහට වෙළඳ පොළට ඉදිරිපත් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේකට මෙයාට පුළුවන් මේක වියලීමේ ක්‍රමයකට යොමු කරලා අගේ අඩ නිෂ්පාදනයක් විදිහට වෙළඳ පොළට ඉදිරිපත් කරන්නත් පුළුවන්. මොකද මේ අවස්ථා දෙකම අපිට එයාට අර ටික අහක යන්නේ නැතුව පසු අසනු හානිය අවම වෙන විදිහට අර වෙළඳ පොළට යවන ගමන් අර ඉතිරි වෙන එකෙන් යම්කිසි ආදායමක් උපදවා ගන්නත් පුළුවන්. මේ ක්‍රම දෙකම එතුමාට භාවිතා කරන්න පුළුවන්. හිතන්නේ වාසල මහත්තයා අපි තව ටිකක් මේ ගැන හොඳයි. වාසල මහත්තයා අපි දැන් කොහොමද ඒක කරන්නේ? ඔය ලීක්ස් ප්‍රශ්නේදී ඇත්තටම ලීක්ස් අපි දන්න දැන්ට වෙළඳ පොළේ තියෙන ඇසුරුම් වල මේක අසුරන්න බෑ. නන්දන මහත්මයා කිව්ව ගැටලුව නිවැරදි. දැන් මේකට ඇත්තනම් අපි මෑතකදී පරිශනය කර අපේ ආයතනයේ දැන් මේකට සුදුසු ඇසුරුමක් හොයාගන්න. දැන් අපි ඒකේදී පරිශන මට්ටමින් කරනකොට අපි ලී පාවිච්චි කරලා කරේ. ඉතින් ඒකට දැන් ඇසුරුම හොයද්දී දිග පල්ල හැමදේම හොයන්න ඕනේ. දැන් ටික ඇසුරුමක් ඇත්තනම් හොයාගෙන තියෙනවා. අපි අවශ්‍ය දිග පල්ල ඔක්කොම හඳුනාගෙන වාතාංශය ලැබෙන ආකාරය. ඉතින් ඒක ඇත්තනම් ඉදිරියේ දැන් බලාපොරොත්තු වෙනවා මේ දැන් මේ ඇසුරුම නිර්මාණය කරන ආයතනවල ලබා දෙන්න. එතකොට මේ ඇසුරුමත් අපිට ඉදිරියේදී වෙළඳපොළට මේවා කරන්න පුළුවන් වෙයි. ලීක්ස් වලනේ තවත් බෝග කීපයක් තියෙනවා මේ ගැටලු තියෙන. මොකද අර මේ ඇසුරුම් තියෙන ඇසුරුම් වල දාන්න බැරි වුණා. ඉතින් එතකොට ඉදිරියේදී ඒකට ගැස්ල මේ කරමු නම් ඊට අමතරව මේ රත්නාවේ මහන්තයා කිව්වා වගේ අපිට වෙන විකල්ප ක්‍රියාමාර්ග වලට යන්නත් පුළුවන්. ඒ වගේම අර මේ නන්දන මහත්තයම කරුවා තව ප්‍රශ්නයක් තමයි උපදේශනේ මේ මොකද අර එළවලු අපි දන්නවා සමහර කාලවලදී වැඩිනේ. ඉතින් ඒවට තමයි සුළු වෙනවා. ඒවට තමයි දැන් චන්දන අර පිටිවර්ග පෙන්නේ දැන් මේ වට්ටක්කා. හරි මහරේ. නැත්තක
කාලයක් ලොකු මාධ්‍යවලත් කියන ලොකු ගැටලුවක්. දැන් ඒවා විකුණා ගන්න බැහැ. ඒතකොට මේ වගේ විකල්ප ක්‍රියාවල් වලට අපිට යන්න පුළුවන්. එතුමත් මම හිතන්නේ ටිකක් අර ටිකක් අලුත් ඉදිරි හදන ගොවි මහත්තයෙක් මම ගාබනා සංගත මණ්ඩලයේ කතා කරා. දැන් අර සිල්ල කොළඹ කතා කරා. ඒක හොඳ එහෙම මේ වගේ ප්‍රවේශය හොඳ දෙයක්. ඒ වගේ ඉතින් අපිට තියෙනවා. දැන් මේ ලොලු ගත්තාම මේ කරවිල. දැන් මේක මේක වීලි කරවිල. ඉතින් දැන් කරවිල වැඩි නම් මේ අපිට මේක මේ මේ වගේ වියලා වියෙල්ල පාවිච්චි මේක අපේ රටේ වෙළඳ පොළට දාන්න තුනවා මේක අර එතුමා කිය වගේ රෙඩි ටු කන්සෙප්ට් එක තියෙන මෙතන කෙලිම අපිට කෙලිම මේක ව්‍යංජනක සකස් කරන්න පුළුවන් වතුරේ දාපුවාම වතුර උරා ගත්තාම මුල් තත්ත්වයටපත් වෙනවා එතකොට අපිට එහෙම කරන්න පුළුවන් විශේෂයෙන්ම අපනයන වෙළඳ පොළෙත් දැනට ගොඩක් කට්ටිය අපනයන කරන මහා පරිමාණසා ගොඩාක් කරන ඒ වගේ කට්ටියන්ට මේ වගේ දේවල් භාවිතා කරන්න පුළුවන් මේක විතරක් නෙමෙයි දැන් අපි මේ හොයාගෙන තියෙනවා දැන් අපි දන්නා පළතුරු වර්ග දැන් පේර වීල් මේ වගේ වීල් කරලා අලෙවි කරන්න පුළුවන් ඊට පස්සේ ගස්ලබු දැන් තව පළතුරු අය ගොඩක් තියෙන අඹ ගස්ලබු ඕන එකක් පාවිච්චි කරන්න මේ වගේ දැන් මේ ගස්ලබු එහෙම වීලද්දී අපි සම්පූර්ණයෙන් වේලන නෙමෙයි සමහරట్లాට මේවා මේ අර පොඩ්ඩක් මේකේ නැවුම් ගතියක් තියෙන විදිහට සමහරට මේවට සීනි මිශ්‍රණ වල දාලා වීලීම කරන්න පුළුවන් ඒකට රසගුත් එකතු වෙනවා ඉතින් ඒ වගේ ක්‍රම වලට මේවා අපනයනය කරන්නත් පුළුවන් අපේ දේශීය වෙළඳ පොළට මේවා කරන්නත් පුළුවන් සමහරට අර ගෙඩියක් කපලා කෙනෙක් කණ්ඩ අකමැති වෙන්න පුළුවන්. හිටරි ලේසි කඩෙන් අරන් මේක කන එක. ඒ වගේ ගැටලු තියෙනවා. ඒ වගේ දේවල් තුන විශේෂයෙන්ම අපි දන්නවා අපේ මේ ප්‍රධාන භෝග දැන් මේ කොස් ගස්සට වැටෙනවා ගොඩක් වෙලාවට ඒ වාරෙදි. ඉතින් මේ අපි මේ කොස් කියන අපි වත්ගහ කියලා කියන්නේ ගොඩක් පෝෂණ ගුණය තියෙන දෙයක්. ඉතින් මේ දැන් මේ කොස් වගේ දේවල් අපිට ඇත්තටම වේලන්න පුළුවන්. කොස් වරක වගේ දේවල් වේරන්න පුළුවන්. ඊට පස්සේ තව ක්‍රම තියෙනවා මේක අර දියරුල් දාලා බෝතල් කරලා තියාගන්න පුළුවන්. ඉතින් දැන් මේකට කොස් ඇත්තටම ලොකු ඉල්ලුමක් තියෙනවා දැනට ලංකාවේ ඇතුළෙත් මේ දැන් තියෙන මොකද ගෙනල්ලා දැන් කොස් කප කප ඉන්න කැමති නැහැ නේ කට්ටිය. එතකොට මේක වතුරේ දාලා මේ අපි මේ ගිහ වෙලා සාම්පල් හැමලා උයලා කෑවා. ඇත්තටම හොඳ මට්ටමේ තියෙනවා. ඒ ඔබතුමා කියන්නේ මේ රසයේ වෙනසක් නැහැ. නැහැ රසයේ වෙනසක් නැහැ. ඒ වගේම විශේෂයෙන්ම ආපනාය වෙලද පොලි. හරි. ද ඉල්ලුමක් තියෙනවා කොස්සලට. ඉතින් ඒ වගේ දේවල් මේ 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 මේවා තමයි විකල්ප එතුමා කිව්වේ මේ වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ දෙල් අපිටම දෙල් තියෙනවා. අපි ඊට අවශ්‍ය මේ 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 දෙල් තියෙනවා. මේකත් අපිට වීල් කරලා ගොඩක් කල් තියාගන්න පුළුවන්. මොකද දැන් අර මේ වාරයට හැදෙනවනේ. ඔව් ඔව්. ඒතකොට ඊළඟ කාලේ නැති වෙනවා. ඒ කාලේ නැගත් තියාගෙන ඉන්න පුළුවන්. තියාගෙන ඉන්න පුළුවන්. ඒ වටේ මේ කල් තියාගන්න ජෑම්. ඔව් මේක ඇත්තටම මේ කටු අනෝදා. ජෑම් එකක් අපි ගන්න සාමාන්‍ය වෙළඳ පොලෙන් අපි වෙළඳ පොලේ හරි අඩුයි මෑන් හරි අඩුයිනේ මොකද අපි දන්නා දැන් කටුවනෝදා වල තියෙන අර විශේෂයෙන්ම ඒකේ දැන් අපි කියනවා ගොඩාක් මේ මේ ගුණාත්මක භාවය වැඩි කියන්නේ සෞඛ්‍ය පැත්තෙන් අපිට අර ගොඩක් ප්‍රතිලාභ තියෙනවා කියලා විශේෂයෙන්ම අපි දන්නවා මේ කෙඳි ප්‍රමාණය වැඩි ඒතකොට දැන් සහ ඉතාමත්ම ප්‍රබල හැකියාවක් තිබෙනවා විශේෂයෙන්ම පිළිකා නැසීමේ ගුණය සහිත ආයුර්වේදයේ සඳහන් වෙන බොහොම ඉහළින් ඒ නිසා මම හිතන්නේ ඒක තාම වටිනවා ඔව් ඒකදී අර ගොඩක් වෙලාවට අපි කියන ප්‍රතිඔක්සිකාරක කියලා පිළිකා නැසන සයිරන් නැසන මේවා මේ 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 ජයම්බල මේ කියන්නේ කටුවනවල ගොඩක් තියෙනවා කටුවනවල දැන් ගොඩක් වගා කරනවා ඒක පළතුරක් හැටියට කනවා ඊට පස්සේ අපිට විකල්ප තියෙනවා දැන් කටුවනවලින් එකක් අපිට පල්ප් එක කල් තියාගන්න පුළුවන් ඒ කියන්නේ අපි වාරින් හැදෙන පළතුරු ගොඩක් ඒතුන් නැති කාලේ පල්ප් එක කල් තියාගන්න පුළුවන් ෆ්‍රීස් කරලා තියාගන්න පුළුවන් දක්කල් ඊට අවශ්‍ය තාක්ෂණ ඒ වගේ මේ වගේ ජය වගේ දේවල්. ඒ කියන්නේ අලුත් දෙයක් නෙමෙයි මේක. අනිවාර්යයෙන්. ඒතර පෝෂණ ගුණයත් ලැබෙනවා. එතකොට අපිට පළතුරකින් ලැබෙන ජයමයක් ලැබෙනවා. ඊට පස්සේ ඒකට ඒ කියන්නේ නිෂ්පාදකයට එතන ප්‍රතිලාභිකුත් ලැබෙනවා. එතන මේ වගේ නිෂ්පාදන ගොඩක් විකල්ප ක්‍රියාමාර්ග වලට අපිට යන්න පුළුවන්. ඉතින් මේවා සීලුම දේවල් කරන්න අවශ්‍ය තාක්ෂණේ අපිට ලබා දෙන්න පුළුවන්. අපිට ඒ සම්බන්ධ වෙලා අපෙන් ලබා ගන්න පුළුවන්. අපි උදව් කරනවා දිගටම අපි ඒ ගැන අපි ඒ කරන්න ඇත්තනම රාජ්‍ය ආයතනයක් වශයෙන් අපි බැඳී සිටිනවා. අපි වසල මහත්මයා මේ වැඩසටහනේ හොඳම තැනට ආවේ රත්නායක මහත්මයා ඒක තමයි ඕනා. අපි අපගේ ප්‍රවෘත්ති අංශයෙන් පවා ඇතැම් විට අපි දකිනවා ප්‍රවෘත්ති බාධ තුළ ඔබ තුමා කිව්වද හරි වට්ටක පළදා වැඩි වට්ටක විකුණ ගන්න විදිහක් නැහැ කියලා ලත වෙන ගොවි. ඇත අපිට මේ මේ එක උදාහරණයක් විතරයි මම මේ වට්ටක්ක කියලා ගන්නෙ. ඒ වගේ එළවලු පළතුරු කෙසෙල් පවා ඕනෑතරම් දකිනවා. මැනින් වෙළඳපළ පවා නම් මේ ලංකාවේ තියෙන පොදුවේ ගත්තාම සෑම ආර්ථික මධ්‍යස්ථානයකම අපි දකිනවා ඇතැම් කාලවලදී. ඒ සුලභ වීම. එහෙමනම් ඒවා අපතේ නොයවා මෙන්න මේ වගේ නිෂ්පාදනයකට ඔබ කොහොමද ඔබේ හැකියාව දියුණු කරන්නේ? ඒ තාක්ෂණය ගන්නෙ කොහොමද? ඒ නැත්නම් ඒ පෙර පුහුරු වීම ලබා ගන්නෙ කොහොමද? අන්න අපි තැනට ආවා. අපි සූදානම් වෙනවා ඒ ගැන කතා කරන්නට. ඊට මත්තෙන් අපි සූදානම් නැවතත් කෙටි විරාමයක් සඳහා යමු වන්නට. අපේ අලුත් තාක්ෂණයන් පිළිබඳව ඒ වගේම පසුවස්වැන්න පසුවස්වනු නාස්තිය අවම කර ගැනීම පිළිබඳව සහ ඒ වගේම
මෙන්න මේ ආකාරයේ නිර්මාණයන් නිෂ්පාදනය පිළිබඳව අපි කතා බහ කරමින් පැමිණින්නේ ඒවා කොහොමද ඒ සඳහා යොමුවන්නේ කියන ඒ හරිම තැනට අපි ඇවිල්ලා ඉන්නේ. ඒ අතර තවත් දුරකතරමුතුමක් ලැබෙනවා අපට බාලසූරිය මහත්මයා පඬුවස් නුවර සිට කතා කරන්නේ ආයුබෝවන් ඔබතුමාට. ආයුබෝවන් මම පඬුවස්නුවරින් බාලසූරිය. මම ඔබෙන් අහන්නේ කෙසෙල් වගාව පිළිබඳ ප්‍රශ්නයක්. කෙසෙල් ලංකාවේ ජනප්‍රියම පළතුර. එහි වටිනාම කෙසෙල් වර්ගය තමයි කෝලිකුට්ටු. කෝලිකුට්ටු දේශීය වෙළඳපළට ඉදිරිපත් කරන කොටත් අපනයනයේදී එක ප්‍රශ්නයක් ඇති වෙනවා ගොවියටත් වෙළෙන්දටත් පාරිභෝගිකයටත්. එය ඉදෙන විට නටුවෙන් ගිලීලා වැටෙනවා බොහොම ඉක්මනින් අනික කෙසෙල් වලට වඩා. මෙය වළක්වා ගන්නට ඔබ සමග යම් කිසි තාක්ෂණයක් තියෙනවද? මම යන්තම් අහලා තියෙනවා එහෙම තාක්ෂණයක් හොයාගෙන තියෙනවායි කියන ඒ පිළිබඳව ඔබට පැහැදිලි කිරීමක් කරන්න කියලා මම කරුණාවෙන් ඉල්ලා සිටිනවා. බොහොම ස්තුතියි බලසූරි මහත්මයා. ඉතාම හොඳ ප්‍රශ්නයක්. අපි කොහොමද වාසල මහත්මයා රත්නායක මහත්මයා? ඔව් ඇත්තනම මේ දැන් ඔය ඒ කතාව හරිම කතාවක් නේ. ඔව් ඒ කතාව හරි. ඒකෙදි ඇත්තනම වෙන්නේ ඕක වෙන්නේ ඇත්තනම මේ අර ඉදින එක ප්‍රමාණය වැඩිපුර ඉදුණාම තමයි ওই තත්ත්වය වෙන්නේ. සාමාන්‍යයෙන් වැඩිපුර ඉදුණාම ඒක රැඳෙන්නේ නැහැනේ. ඔව් රැඳෙන්නේ නැහැනේ. තත්ත්වයන් තියෙන්නේ. ඔව් ඒ හින්දා මොකද කෙසෙල් අර කොලිකොට ටිකක් වැඩිපුර ඉදෙන්න ඕනේ. ඉදුණාම තමයි මේ කණ්ඩ පුළුවන්. රසේ රදේ වෙන්නේ. ඉතින් අපිට ඇත්තටම මේ අර දැන් ඔහුගේ ගැටලුව වෙන්නේ දැන් අපි ස්වාභාවික විදිහට ඉදෙනකොට අපිට එකක් තමයි මේ අර කනේ එක එක වෙලාවට එක එක තැන්වලින් ඉදෙන්නේ. සමහරට එක තැනක් ගාන්ටි දිනනකොට අනිත් තැන වැඩිපුර ඉදෙන්න පුළුවන්. එතකොට අපිට පුළුවන් මේක ඇත්තටම මේ නිවැරදි ක්‍රම භාවිතා කරලා ඉදව ගත්තොත් මේ தත්ත්වය මගහරවා ගන්නවා. ඒ කියන්නේ ඉදවන්නේ නැත්නම් ඉදවීමෙන් දර නිවැරදි ක්‍රම භාවිතා කරන්න වැරදි ක්‍රම භාවිතා කරන්න හොඳ නැහැ. නිවැරදි විදිහට ඒ කියන්නේ අර ඉතිරින් වායු භාවිතා කරලා ඉදව ගත්තොත් මේවා කරගන්න පුළුවන්. අපි කොහොමද වසමත් සමාවෙන්න පුංචි හඳුන්වාදීමක් කරමු දැන් තැඹිට දැන් අපි දන්නවා සෙවනගල සූර්ය වගේ පැත්තේ නම් හොඳ විශේෂයෙන්ම හොඳ කෙසෙල් වගාවක් සිදු කරනවා. ওই මහත්තුර ඉන්නවා. විශේෂයෙන්ම අපි අනුරාධපුරේ පැත්තට යද්දී රාජාංගනයේ හොරෝපතන පැත්තේත් එහෙම තියෙනවා. නමුත් ඒකේ පැත්තේත් තියෙනවා. දැන් අපි හිතමු කවුරු හරි තමන්ගේ අක්කර කාලක් විතර ගන්නවා අක්කර භාගය විතර ගන්නවා කෙසෙල් වගාව දාන්න ඕන කියලා හිතනවා. කොහොමද ওই තාක්ෂණය හරියට පාවිච්චි කරන්නේ? ඒකේ ඉදවීම ඔව් ඉදවීම සඳහා. ඇත්තටම දැන් ඒ ගැන මේ අපි ටිකක් කතා මොකද මේ ඉදවීම කියන්නේ කෙසෙල් විතරක් නෙමෙයි පළතුරු ඉදවීම පිළිබඳ ගැටලුව ගැන ගත්තොත් එහෙම මේක මේ පහුගිය කාලේ ලොකුවට කතා කරපු දේ මොකද ආහාරවල අපන්ගේ සුරක්ෂිතතාවය කියන්නේ සෞඛ්‍ය ආරක්ෂිතතාව පිළිබඳ ගැටලුවක් තියෙනවා. මම හිතන්නේ ඔබ මාධ්‍ය ආයතනයත් මේ ගැන කතා කරලා ගොඩක් කතා කරලා තියෙනවා. දවසක් මීට අවුරුදු කීපයකින් අපේ ආයතනත් එක්ක සම්බන්ධ වෙලත් මේ පිළිබඳ අපි මේ ගැන කතා කරලා තියෙනවා. අපි අපේ දේවගත ආයතන මාධ්‍ය ආර ප්‍රචාරය කරලා තියෙනවා. ඇත්තටම පළතුරු ඉදවීම මම දැන් අපි එතුමාගේ ප්‍රශ්නෙට ඒකත් එක්ක ආපු දෙයක් තමයි මම කතා කරන්න මේ විශේෂයට අදාළ ඉදලා. පළතුරු ඉදවනවා කියන එක අවශ්‍යතාවයක්. මොකද අපි වාණිජ කෘෂිකර්මාන්තයේදී අපිට අර ඉස්සර විදියට ගෙඩිය පැහිලා පැහෙන්න ඕනේ කොහොමද නිවත අස්සන එලා ගන්න ඕනේ. නමුත් අර ඇවරින් ඇවරි හරි ගෙඩියෙන් ගෙඩිය හරි ඉදෙනකන් ඉඳලා අපිට කන්න බෑ. ඒක වෙළඳපොළට වෙළඳපොළේ අවශ්‍යතාවය ලබා දෙන්න නම් අපිට ඉදවීම කරන්න ඕනේ. ඒ හින්දා ඉදවීමට අවශ්‍ය නව තාක්ෂණය දියුණු කරලා තියෙනවා. ඒක වැරදි ක්‍රමයක් නෙමෙයි. දැන් මතයක් තියෙනවා මේ පළතුරු ඉදවන එකම වැරදි කරන අපි ඉස්සරහත් කරානේ. අපි දන්නවා බලේ ගහලා දුම් ගහලානේ කරේ. දැන් එහෙම ඉදවන්න පුළුවන් නම් නමුත් අලුත් තාක්ෂණය මේ සඳහා බිහි වෙනවා. මොකද ඕනම පළතුරක් මේ එළවලු වුණත් ඒ ඉදෙනවා ඉතිලීන් කියන වායුවෙන් තමයි ගොඩක් වෙලාවට මේ කෙරෙන්නේ. ඒ කියන්නේ මේ වායුව ඒ වායුවත් එක තමයි ඉදවීමේ ක්‍රියාවලිය උත්තේජනය කරන්නේ. නමුත් ස්වාභාවිකව මේ දේ වෙනකොට මේක අර හිමින් වෙන්නේ. කාලයක් යනවා. නමුත් අපි විලඳ පොලේ ඉල්ලුම සපයන්න ගියාපුවාම ඒක මේ ඉතින් අපිට මේක કૃතිමව කරන්න. එතන අපි කියන්නේ එතිලින් වායුව કૃතිමව ලබා දීලා ඉදවීම කරන්න පුළුවන්. නමුත් දැන් අපි සමාවෙන්න වසල මාතේ අපි තියෙන ප්‍රශ්නේ මොකද මේ පොදු වේ ප්‍රශ්නේ. දැන් ඔය බෙහෙත් ගහනවා කියලා කියන්නේ ඕකර කතාවක් නෑ. ඔබ දැන් ඒක තමයි ඇත්තටම කියන්නේ. දැන් මේ සඳහා භාවිතා කරන කියන්නේ ඉතෆෝන්, එත්‍රල් වගේ කිමිකල් පාන් පාවිච්චි කරන්නේ. මේවා අර දැන් අපේ පුරුදු වෙලා තියෙන අපේ ක්‍රමය අර ලීසි ක්‍රම හොයාගන්න මේක මේ ජලයේ මිශ්‍ර කරලා ස්ප්‍රේ කරන්න. ඉතින් මේක හොඳ ක්‍රමයක් නෙමෙයි. නිවැරදි ක්‍රමයක් නෙමෙයි. ඉතින් මේක වැරදි ක්‍රමයක්. මේකින්ද ඇත්තටම පළතුරු වල ගුණාත්මකභාවයට ගොඩක් ගැටලු ඇවිල්ලා තියෙනවා. සහ එහි සංඝටක පළතුරු හරහා හෝ ඒ ආහාරය නැත්නම් එළවලු හරහා අවසානයේදී මිනිස් ශරීරය තුළ එන්න පුළුවන්. ඔව් අපි දැන් පරීක්ෂණ අපි හොයාගෙන වල තියෙන මේ සෑම්පල් ගෙනල්ලා මේ ඉතපෝන් මේ පොත් ඒ ආහාරවල ඒ කියන්නේ පිටපුත්තේ තිබිලා හොයාගන්න පුළුවන් මේ ස්ප්‍රේ කරපු එක. ඒකේ සෞඛ්‍ය පැත්තනත් බලපෑමක් තියෙනවා.
සෞඛ්‍ය වශයෙන්ුත් මිනිස්සුන්ට ඒ කියන්නේ මිනිස්සුන්ගේ අපි කනකොට දැන් ඒවා ස්ප්‍රේ කරලා තිබ්බොත් එහෙම අපිට එන්න පුළුවන් දැන් අනිවාර්යයෙන් දැන් අප ගෙඩියක් පොත්තක් කපලා කද්දී සමහර ලාවට පොත්ත ගෑවිලා තියෙන පුළුවන් පිට ගැලලා අපේ දිවේ ගෑවෙන්න පුළුවන් එතකොට ඒ වගේ අපේ ආහාර අපේ කියන්නේ අපේ ශරීරයට එකතු වෙන්න පුළුවන් ඉතින් ඒ එක පැත්තක් අනිත් එක තමයි මේ ස්ප්‍රේ කරන ක්‍රමයකින් අර ඉදවීම નિවර්ධිය වෙන්නේ දැන් ගෙඩියක් ඉදෙන්න ඕන ඒක මැදින් තමයි පිටට ඉදීගෙන එන්න ඕන එතකොට එතිලින් වායුව දුන්නා මැද ඉඳන් මේක පිටට විදිමද ඔය දන්න දැන් අඹ ගෙඩියක් හොඳට ඉදිරියට කපලා බලන්නකො මැද ඉඳන් තම නෙමෙයි අර මේ තැඹිලි පාට වගේ වීගෙන එන්නේ එතකොට ඒ ක්‍රමය තමයි නිවැරදි නමුත් අර පිටින් ස්ප්‍රේ කරම වෙන්නේ මේ ගෙඩිය උත්සාහ කරනවා එළිය ඉඳන් පිටට ඉදෙන්න ඇතුළට ඉදෙන්න එතකොට සමහරට පොත්ත කහ වෙනවා හරිද ගෙඩියේ තියෙන අර මේ අර ඩොඩ භාවයත් අඩු වෙනවා ඒනකොට නියම රස එන්නේ නැහැ මොකද මේකේ තියෙන මේ පිෂ්ඨය ඒක දැන් සුක්‍රෝස් වගේ අර පෙන්රස් දිනේකටපත් වෙන්න ඕනේ. මේකේ තියෙන අර ඒ කියන්නේ සුවඳ දින වෝල්ටයිස් ටික නිෂ්පාදනය වෙන්න ඕනේ. ඒ කියන්නේ රසායනික ක්‍රියාවලිය නියමිත විදිහට වෙන්නේ නැහැ. ඊට පස්සේ අනික පොත්ත පිටපැත්තෙන් මේ ඉදෙන්න පටන් ගන්නකොට ප්‍රවාහනය කරද්දී හානි ඩැමේජ් වෙන ප්‍රමාණය වැඩි. මුදු වෙනවනේ. මුදු වෙනවා. ඊට පස්සේ ලෙඩ රෝග හැදින්න සුද්ධ ඒ කියන්නේ දැන් රෝග තියෙනවනේ අස්වැන්නේ පස්සේ හැදෙන රෝග, පසුවස්සන රෝග. ඒතන මේ රෝගකාරක කියන්නේ මේක ඇතුළට යන්නත් හැකිය වැඩි වෙනවා. ඉතින් මේ මෙන්න මේ වගේ ගැටලු ගොඩක් තියෙනවා. ඒ හින්දා තමයි කියන්නේ මේ ස්ප්‍රේ කරන එක. සමහර කට්ටිය ස්ප්‍රේ කරනවා, සමහර කට්ටිය රෙදි කෑල්ලක පොකෝලා ගානවා. සමහරවල් මේ ඉතරල් වතුරේ දාලා වතුරේ බස්සලා ගන්නවා. ඉතින් මෙන්න මේ ක්‍රමය වෙනස් වෙනවා. ඇත්තටම අපි සමා වෙන මාසල මහත්තයා මේ හැම වෙලේ බාධා කරනවා. හොයි. නමුත් දැන් මේ වැරදි ක්‍රමවලට මේ කරන එක අවසානයේ පරිභෝගියට කරන්නේ හානියක් නේ. ඔව්. දැනුවත්තු හොන දුරවත්. නොදැනුවත්. තමන්ගේ තමන්ට ඉක්මනින් මේක වලද පොඩට දාගන්නේ දිනව වෙන්න පුළුවන්. නමුත් මේ තත්ත්වේ නියාමනය කළ යුතු වෙන්නේ. ඔව්. දැන් කොහොමද අපි එකට පිළිඹිව කරන්නේ? මෙහෙම කරන එක වැරදි කියන්නේ කොහොමද? අතරම ඒ ගැන පහුගිය කාලේ අපේ ආයතනයත් ගොඩක් මැදිහත් වුණා. මොකද අපි අර පළතුරු එකතු කරන ඒ එක්ස්ට්‍රස් කරන කට්ටිය ගෝවියෝ එකතු කරලා මේ පළතුරු සැකසුම් කලාප කියලා හදුවා. මේ අමුලෙන් තමයි පටන් ගත්තේ ඇත්තටම. ඒකෙදී අපි හඳුන්වා දුන්නා මේ ඉදවීමේ කුටීර. ඇත්තටම කියන ඔය ඉතරල් එක හුණු අලු වලට මිශ්‍ර කරපුවා යම් කිසි නියමිත ප්‍රමාණයක් තියෙනවා. මිශ්‍ර කරපුවාම ඉතිරින වායුව නිදහස් වෙනවා. නැතිලින් ජෙනරේටර්ස් වෙනම යන්ත්‍ර තියෙනවා. ඊට අමතරව අපිට සරලව කරගන්න පුළුවන් අර ඊට පස්සේ මේ කුටියක් ඇතුලේ වහපු කුටියක් ඇතුලේ පළතුරුත් දාලා මේ එතිලින් හුණුවතුරේක මිශ්‍ර කරපුවාම එතිලින් වායුව නිදහස් වෙනවා. එතකොට අර පැය 24ක් එක එක පළතුරුන වෙනස් වෙනවා. පැය 18ක් 12ක් ඉබ්බාම ඒ ඉදවීමේ ක්‍රියාවලිය නියමිත ආකාරයට වෙනවා. එතකොට අපිට මේක මේ නිවැරදි විදිහට කරගන්න පුළුවන්. ඉතින් ඒ තාක්ෂණ අපි ලබා දුන්නා. හැබැයි දැනට මේ වෙන විට ගොඩක් වෙලාවට ඒක දෙනවා. දැන් කරතකොළම අඹගෙඩි ස්ප්‍රේ කරපුවම හොයා ගන්න පුළුවන්. කරතකොළම ඉදිච්ච ගෙඩියක් එකපාර පොත්ත කහපාට වෙන්නේ නැහැ නේ. එතකොට එහෙම වෙලා තියෙනවා නම් මේක එහෙම තියෙන. ඊට පස්සේ මේ තැන් තැන් වල කහපාට වෙලා තියෙනවා. අර ස්ප්‍රේ එක වදිනවනේ තැන් තැන් වල එහෙම වෙනවා. ඒ බිඳිති වැදුණු තැන් වල. ඔව් නියමිත ඒ කබල බලපම හොයා ගන්නත් පුළුවන්. එක්කෝ ඇතුලේ සම්පූර්ණයෙන් කහ වෙලා නැත්නම් සුදු ගතියදී. අපි අපේ මේ බාරව ඉන්නේ අපේ PHA මහතුරුනේ ඉන්නේ. දැන් ඒගොල්ලෝ තමයි මේ පිළිම දෙනවත් තියෙන පෞගේ කාලේ ඒ 2018 වර්ෂයේ ලංකාවෙම ඉන්න PHI මහතුරු 1000 ගණන් කියන නමුත් ඒ තියෙන තත්ත්වෙත් එක අපි 900 ගණන් මේ වගේ ප්‍රමාණයක් ලංකාවේ පුරාම මේ පිළිම දෙනුවත් කිරීම. ඒක දින වැඩමුළු පවත්වලා දෙනුවත් කරා. ඊට පස්සේ අතන එතුමා ළඟිනුත් මේකට හොඳ සහයෝගය ලැබුණා. ඒ අපේ සමහර අපේ ඉන්න නිලධාරීන් සමහර පැතිවල PHI මහතුරුත් එක්ක වෙලා මේ කඩ දෙනුවත් කිරීම කරා. ඉතින් හැබැයි මේක ඉස්සරහට යන්න ඕන. දැන් ඒතු මේකට අලුතෙන් එකතු වෙන නිලධාරීන් එක්ක ඉස්සරහට සම්බන්ධ වෙන්න වෙනවා. අපි මේ අවුරුද්දේත් බලාපොරොත්තු වෙනවා රාජ්‍යයේ මේ සම්බන්ධ නිලධාරීන් දෙනුවත් කිරීම අපි ව්‍යාපෘතියක් තියෙනවා. ඒ හරහා මේ පිළිම දෙනුවත් කරන්න. හරි. අපේ අර බාලසූරි මහත්මයාගේ ප්‍රශ්නේ. ඔව්. ඒ කියන්නේ කෝලිකුට්ටු ඉක්මනින් ඉඳලා වැටෙනවා. වැටෙනවා. ඒක ප්‍රශ්නයක් වෙනවා වෙළඳපොළට සපයාදී. අන්න ඒක වළක්ව ගන්න මොකද නවීන තාක්ෂණයක් හෝ මොනෑම ප්‍රමේයක් එකක් තමයි මම කියන්නේ ඔය කෘතිම ඉදවීම භාවිත කරන්න පුළුවන්. ආයෙ නිකන් අපි දන්න සරල දෙයක් තමයි මේ දැන් ඕක අර කෝලිකුට්ටු පැලෙනවා වගේ දේවල් එනවා. ඒකද අපිට කරන්න පුළුවන් දෙයක්. මේ සරල අපි ඇත්තනම් අපිත් මේ ගොවිත් එක්ක කතා කරද්දී අද්දගෙන දන්නේ නැත්තම් මේකේ තාක්ෂණ විද්‍යාත්මක භාගුත් තියෙනවා. අපට ඕනේ නම් පුළුවන් අර ඔකේ වහල්ලා තියෙනවනේ වහල්ලා කියන්නේ නැට්ට ඒක වෙල්පොන්ට ඇදී හතරට පොඩ්ඩක් පල්ලලා තිබ්බොත් එහෙම ඒත් මේ ඔය තත්ත්වෙත් සම්මදුන මග හරවා ගන්න පුළුවන් ඒ මොකද ඔකේ වෙන්නේ නැත්තන ජලයේ ටිකක් වැඩිපුර ඉවත් කරන එක ඒ වගේ දෙයක් කරන්නත් පුළුවන් ඊට පස්සේ අනිත් එක තමයි ඇත්තටම ආයදායක දකින්න දෙයක් තමයි මේ සමහර වෙලාවට ඇත්තටම මේක පෙර අස්සුණු
වගාවෙත් තියෙන අපි සමහරලාට ගෙඩි ලොකු කරන්න යම් යම් ප්‍රව පාවිච්චි කරනවා. රසායනික ද්‍රව්‍ය දානවා. මේ ඊට පස්සේ අන්න ඒ වගේ දේවලුත් අපි ටිකක් සීමා කරගන්න ඕනේ. මොකද ගෙඩි ලොකු වෙන්න ඕනේ. නමුත් අර કૃතිම විදිහට ඒක කරන්න හොඳ නැහැ. ඒක අපි දන්න වෙලඳපොලේ කිව්වත් වගේ මේ මහා විශාලයට හැදෙලා තියෙනවා නම් කොලි කුට්ටු ගෙඩියක් ඒකේ යම්කිසි ආකාරයක රසායනික ක්‍රියාවලියකින් අප නිසාගේ උමනාව මත එහෙම වෙනවස්තර තියෙනවා. ඒතකොට අන්න ඒ වගේ දේවලුත් අපි යම්කිසි දුරට නියාමනය කරගන්න ඕනේ. එතකොට ඔය தත්ත්වය ගොඩක් අඩු කරන්න පුළුවන්. අර ඉදවීමත් අර නිවැරදි විදිහට කරොත් අපිට ඔය தත්ත්වය ගොඩක් වෙලාවට පාලනය කරගන්න පුළුවන්. හොඳයි බොහොම ස්තුතියි තොරතුරුට රතයි මහත්මයා ටිකක් අපිට වැඩිපුර කතා කරන්න සිදු වුණා නමුත් ඒක පරේෂණ මට්ටමේ වෙන නිසා වෙන්නේ තුමා පරේෂණ පිළිබඳ ප්‍රධානයි බවට පත් වෙන නිසා තවත් තොරතුරු අපි කතා කරන්න සූදානම් වෙනවා විශේෂ රත්නායක මහත්මාගෙන් වෙළඳපොළ සුවා ගැනීම මේ වගේ දේවල් කොහොමද අපි කරන්නේ සහ සම්බන්ධීකරණය කරන්නේ කියන කාරණාව ඊට කලින් අපි සූදානම් වෙනවා හිතුවට නැවතත් විරාමයක් තියමු අනට ජාතික පස්වස්තුන් කළමනාකරණ ආයතනය හා එහි සම්බන්ධ සේවාවන් පිළිබඳව කතා කරද්දී අපි අවිල්ල තිබෙන්නේ විශේෂයෙන්ම ගොවීන්ට ගැටලු රැසක් මතුවන සහයවා නිරාකරණය කරගත යුතු නැත්නම් ගැටලු ලිහාගත යුතු කාලයක් සහ අන්න ඒ වගේ මාතෘකාවකට අපි අද දවසේදී ජාතික පස්වස්තුන් කළමනාකරණ ආයතනය පිළිබඳව කතා කරද්දී එහි අධ්‍යක්ෂවරයන් වරලත් ඉංජිනේරු HMAP රත්නායක මහත්මයා සහ ජාතික පස්වස්තුන් කළමනාකරණ ආයතනයේ ප්‍රධාන පරේෂණ නිලධාරිතුමන් WMCB වාසල මහත්මයා සමගින් කතාබස් කරමින් ඉන්නේ. රත්නායක මහත්මයා ටිකක් වෙලා ගත්තා අපි මේ පුහුණු වැඩසටහන පිළිබඳව කතා කරද්දී. දැන් අතරම ඔබතුමාගෙන් අහන්න කැමති අපි ප්‍රායෝගික තලයට එද්දී අප මොන ප්‍රශ්න කතා කළත් අපි ප්‍රායෝගික තත්වයට උත්තර දෙන්නට අවශ්‍ය නිසා දැන් අපි නිරන්තරයෙන්ම දකිනවා මම වාසල මහත්මයාගෙන් ඇහුවේ රත්නායක මහත්මයා මේ නිරන්තරයෙන්ම දකිනවා හැම කන් එකම ඇතැම් පළතුරු සහ එළවලු සුලභ වීම නිසා ඒවා අපතේ යනවා සහ විකුණාගත නොහැකි වුන් මැසිරි නගනවා. අපි සාමාන්‍යයෙන් සෑම ආර්ථික මධ්‍යස්ථානයකම දකිනවා. වැඩියමක් ඕනේ නැහැ මේ බොහොම නුදුරින් තියෙන පෑලිගොඩ මැනින් වෙළඳපොලේ පවා අපි දකිනවා බොහෝ අස්වැන්න ප්‍රමාණයක් විශේෂයෙන්ම එළවලු සහ පළතුරු ඉවත දමනවා. දැන් මේ තත්ත්වය කළමනාකරණය කරලා ගොවියව සවි බල ගන්නවා. ඒ කියන්නේ දැන් හරි ආයේ අඬන්න එපා. දැන් ආයිත් මේක නෙමෙයි වෙන්න ඕන. ඔබ තමුන්නාන්සලාගේ පළදා වැඩි නම් අපි මෙන්න මෙහෙම දෙයක් කරමු. කොහොමද අපි ඒ සඳහා අපි තමු කෘෂි නියෝජිතයෙක් ඉන්නවා ගොවි නිලධාරියෙක් ඉන්නවා හැම ග්‍රාම සේවාවසකම කොහොමද මේ සම්බන්ධීකරණය කරන්නේ? කොහොමද ඒකට පෙළඹවීම කරන්නේ? අත්‍යම චන්ද මහත්තයා දැන් මේ පසුවස්සනු හානිය කියන එක ඇති වෙන්නේ උගක් වෙලාවට මේ සැපයුම්දාමේ ඉන්න සියලු දෙනාගේම වැරදි ක්‍රියාකාරීත්වයන් නිසා පිළිගන්න වෙනවා. ඒක පිළිගන්න වෙනවා. එතකොට මේක අපි අස්වැන්නක් ලබා ගන්නකොට ඒ අස්වැන්නේ හොඳම කොටස මොකක්ද කියන එක ගැන අවබෝධයක් තියෙන්න ඕනේ ගොවියට. හරි. එතකොට ඊළඟට මේක ප්‍රවාහණය කරන්නේ ගොවියා නෙමෙයි. මේක ප්‍රවාහණය කරන්නේ වෙනම පුද්ගලෙක්. එතකොට මේක විකුණන්නේ තවත් පුද්ගලෙක්. එතකොට මේ සියලු දෙනාම දැනුවත් වීම පළවෙනි කාරණේ. එතකොට දැන් දෙවෙනි කාරණේ තමයි අපිට විශ්වාසයක් තියෙන්න ඕනේ අපි වගා කරන එක ඉතාම උසස් තත්ත්වෙන් තමයි අපි වෙළඳපොළට ඉදිරිපත් කරන්නේ කියලා. උදාහරණයක් විදිහට ගත්තොත් ලංකාවේ අපි ගොවියෙක් ගත්තොත් ගොවියා තමන්ගේ පළවෙනි කර්තව්‍ය කිරීමේම පොඩි එළවලු පළතුරු ගත්තොත් දෙයක් කරන්න. ඒ කියන්නේ මේක අපි නියම විදිහට වේඩ් කරන්න ඕනේ. එහෙම නැත්නම් වර්ග කිරීමක් කරන්න ඕනේ. මේ වර්ග කිරීම තුළින්ම අපිට පුළුවන් ගොවියට ඒ මාකට් දෙකට මේ නිෂ්පාදනය යොමු කරන්න. හරි. එතකොට මේ නිෂ්පාදනය අපිට ඉතා ඉහළ මාකට් එකට යවන්න පුළුවන්. ඊළඟට ඉතිරි එක තවත් මාකට් එකට යවන්න පුළුවන්. මේකට මිල දෙකක් ගොවියට නියම කරන්න පුළුවන්. දැන් මෙහෙම කරපුවාම ඇත්තටම ලංකාවේ අපේ අර මිල දී ගැනීමේ හැකියාවන් අය ඉන්නවා, හැකියාවන් අඩු අය ඉන්නවා. එතකොට මේ දෙගොල්ලන්ට මේ අර අපි වර්ග කිරීම සහ වර්ග නොකිරීම තුළින් ඒ අවශ්‍යතාවය සපුරා ගන්න පුළුවන්. එතකොට දෙවෙනි කාරණේ මේක ප්‍රවාහණය කිරීමේදී නිවැරදි ඇසුරුම් භාවිතා කියන එක අපි තදින්ම ක්‍රියාත්මක වෙන්න ඕන. ඔබතුමා දැකලා ඇති මේක වෙළඳපොළට යනකොට මේක උඩ නැගලා යනවා විවිධ විදිහට යනවා. දැන් මේවා දකිනවා. දැන් මේකෙදි වෙන ලොකු විනාශය හුඟක් අය දන්නේ. දැන් හුඟක් අය භාවිතා කරන්නේ ගෝවනි පාවිච්චි කරනවා එළවලු අසුරන්න, කියන්නේ පොලිසක් බෑග්. හැබැයි කූඩ පාවිච්චි කරන ප්‍රමාණය අඩුයි. මොකද අර කූඩේක මිල වැඩි. හැබැයි අර අපි සහන මිලට දෙන වෙලාවේ බොහෝ පිරිසක් ඒක ලබා ගත්තා. මේ ගෝණියක් එකවරයි ගොවියට පාවිච්චි කරන්න පුළුවන්.
ගොවියා රුපියල් 80ක මුලක් මේ ගෝණියට දාලා කිලෝ 40ක් පමණ දාලා මේ කූඩේ යවනවා. හැබැයි ගොවියා ප්ලාස්ටික් කූඩයක් භාවිත කරනවා. මේක 200 වාරයක් යාට භාවිත කරන්න පුළුවන්. එතකොට ඔබතුමා ගණන් හදලා බලන්න මේ දෙකෙන් කෝකද අපිට අඩු වියදමක් යන්නේ කියලා. පළවෙනි කාරණේ. ඇත්තටම එතකොට මේක ප්‍රවාහණය සඳහා අඩු වියදමක් අපිට යවන්න පුළුවන්. එතකොට වෙළඳ පොලේදී ඔබතුමා කියවා මැනික් මාකට් එකේදී අහක යනවා කියලා. ඒ අහක යන්නේ හැමතිස්සෙම අර භාවිතයට ගණ්ඩ බැරි ප්‍රමාණයේ යම් කිසි විදිහකට මේක අවභාවිතයක් වෙලා තිබුණකොටද තමයි ඒ අපතේ යන්නේ. එතකොට අපි නිවැරදි අසුරුම් භාවිතා කරා නම් අපිට අරක අඩු කරගන්න පුළුවන් වෙනවා. ඊළඟට මේ එකතු වෙන මලු මැනින් මාකට් එකට එන මලු ලක්ෂ ගණනක් අපි කුණු කූඩේට යවනවා. ඉතින් වෙන පරිසර හානිය ගැන කවුරු ඇත්ත හිතලා නැහැ. මේ හැමදාම අලුතෙන් පොලිසක් බෑග් එකක් පරිසරයට එනවා. හැබැයි අර වගේ ප්ලාස්ටික් කූඩේ භාවිත කරනම් මේක රීසයිකල් කිරීමේ ක්‍රමයක් ලංකාවේ ඉන්න මේ කූඩ නිෂ්පාදනය කරන අය ගැනම අතේම තියෙනවා. ඒකට මේකෙන් පරිසර හානිය පැත්තත් අඩු කරගන්න පුළුවන්. ඊළඟට දෙවෙනි කාරණේ තමයි අපිට මේ හානිය අවම කරගන්න පුළුවන් මේ මැනින් මාකට් එකේ ඉන්න ගෲප් එකතු වෙලා ඒගොල්ලෝ යෝජනාවක් ඒගොල්ලෝ සමිතියක් වගේ පිහිටවාගෙන මේ එළවල පළතුරු මේ හානි වූ දේවල් නැවත සකස් කිරීමක් කරන්න පුළුවන් අගේ වැඩි කිරීමක් විදිහට. එතකොට ඒකට වෙනම කණ්ඩායමක් යොදලා මේ අගේ වැඩි කිරීමේ මධ්‍යස්ථාන වලට මේවා යොමු කරන්න පුළුවන් නම් මේ විනාශේ මේ අපි හිතන තරම් වෙන්නේ නැහැ. මේකට සුදුසු වියලි මේකම පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් ජූස් වර්ග හදන්න මේවා භාවිත කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ මේ වගේ පිටි වර්ග හදන්න භාවිත කරන්න පුළුවන්. මේකට හැබැයි කැපවීමක් තියෙන්න ඕනේ. අර තමන් ඉවත් කරලා ඉතිරි ටික විකුණා ගන්නවා කියන මේකෙන් බැහැර වෙන්න ඕනේ. මොකද එහෙම කරොත් අපිට අර ගොවියාගෙන් රුපියල් 100ට ගන්න එක මෙතන 200ට විකුණන්න ඕනේ නැහැ. මොකද මෙතන 200ට විකුණන්න වෙලා තියෙන්නේ අර අහක දමන කොටසට මෙයා මිලක් නියම කරන නිසා. හරි. එතකොට මේ අහක දමන කොටස යාට වැඩි අගයක් විදිහට නිෂ්පාදනයක් දෙන්න පුළුවන් නම් මෙයාට මේ 100 වෙනුවට 200 වෙනුවට 150 කියන තැනට මෙයාට යන්න පුළුවන් හැකියාවක් ඇති වෙනවා. එතකොට දැන් අපේ සිතුම් පැතුම් පොඩ්ඩක් වෙනස් කරගන්න ඕනේ. ගොවියා අය નિયમિત වර්ග කිරීම කරන්න ඕන. එතකොට මේක ට්‍රාන්ස්පෝර්ට් කරන එක්කන අය දැඩිව ඉන්න ඕන. මේ එළවලු පළතුරු මේවලේ උඩ නැගලා ප්‍රවාහණය කරන එක මෙහෙම කරන්න හොඳ නැහැ කියනවා. අනිත් එක මේ ප්‍රවාහණය කරන්න සුදුසු වෙලාවල් තියෙනවා. ඒවා ගැනත් අපි අවධානය යොමු කරන්න ඕන. දැන් අපි දහවල් කාලයේදී ඕපන් ට්‍රක් එකක් වාගේක මේක ප්‍රවාහණය කරුවොත් මේකේ බර අඩුවීමක් මේ ළඟදී අපි කරපු පරිශ්‍රණයක් නාමච්චරගෙන යනවා. මේ බඩ අඩුවීමක් වෙනවා විශාල ලෙස. එතකොට ඒක දැන් මෙතන ප්‍රධාන වෙළඳ මධ්‍යස්ථානයට එනකොටම බර අඩුවීමක් වෙලා දෙනවා. එතකොට ඒක කොහොමද නිවැරදි කරගන්නේ කියන එක ගැනත් අපි හිතන්න ඕනේ. එතකොට ඒකත් යම් කිසි අර දැන් බර අඩු වුණොත් ඒකට තව වටිනාකමක් දෙන්න එපා. අන්න ඒවා ගැන හිතන්න ඕනේ. ඊළඟට දවසක් දෙකක් පරක්කු වෙන ඒ කියන විකුණා ගැනීමට අපහසු වෙලවලු යම් කිසි අඩු මුදලකට විකිණීමේ ක්‍රියාවලියක් වෙළඳ පොලේ පටන් ගන්න ඕනේ. අද ප්‍රෙස් ප්‍රොඩක්ට් එක දැන් මේක සමහර සුපර් මාකට් මේ වෙනකොට ආරම්භ කරලා තියෙනවා. අදම ගෙනාපු වෙළවලු එක රුපියල් 100ක් නම් ඊයේ ගෙනාපු වෙළවලු එක රුපියල් 90ට ඒගොල්ල දෙනවා. දැන් මේගොල්ල එතකොට ඒක අහක දාන්න ඕනේ. එහෙම නැත්නම් මේක 100ටම දෙන්න ගියොත් ඒකේ අර ප්‍රෙස් එළවලුක් ඒ කියන්නේ අලුත්ම ගෙනාපු එකට වඩා පොඩි අඩුවීමක් දකින්නවා. එතකොට ඒකට යම් කිසි සුළු මිල අඩුවීමක් තියෙනවා නම් ඒක ගණ්ඩත් පෙළඹට කණ්ඩායමක් ඉන්නවා. එන්න මේ වගේ දේවල් ගැන පැහැදිලිවම ඒ අපේ වෙළඳ පොලේ ඒ සිස්ටම් එකක් හැදෙන්න ඕනේ. ඒ කියන්නේ අද ගෙනුම්ප එක 100යි නම් ඊයේ ගෙනුම්ප එක 90යි නම් ඊට ඉස්සර දවසේ ගෙනුම්ප එක 80යි නම් මේක මිලදී ගැනීමේ කණ්ඩායමක් හැදෙනවා. එතකොට අපිට මේ අපතේ යාම බොහෝ දුරට අඩු කරගන්න පුළුවන්. එතකොට අපි ගොවියා හිතන්න ඕනේ, මේක ට්‍රාන්ස්පෝර්ට් කරන එක්කෙනා හිතන්න ඕනේ, ඊළඟට අපේ මේක වෙළඳාම් කරන එක්කෙනා හිතන්න ඕනේ, මේ ගැන අවධානය යොමු කරන්න ඕනේ. ඉතින් ඒ தත්ත්වෙට අපි ක්‍රමයෙන්පත් වෙනවා නම් මම හිතන්නේ ඔය හානිය අඩු කර ගැනීම කියන එක අපිට කරන්න පුළුවන්. ඒකම ගොවියාට තමන්ගේ අර වර්ග කිරීමේදී එන නියම මුදල ගන්නත් පුළුවන්, අර නිෂ්පාදන දෙකටම ගන්න පුළුවන්. දැන් එහෙම නැති වුණොත්
මේ දෙවෙනි මාකට් එක කියන එකේදී එයාට ලැබෙන එක නැතුව එයා අර ඔක්කොම එකට දාලා යවුවොත් අඩු මිලක්ම තමයි හැමතිස්සෙම එයාට අවසාන තැනින් ගෙවන්නේ. ඒකට හේතුව ඒ පුජ්‍යලයා දන්නා මෙයා මේක වේට් කරලා නැහැ. ඒකට ඒක හැමතිස්සෙම අහක යමක් තමයි සිද්ධ වෙන්නේ. ඉතින් හැබැයි එහෙම ගන්න තැන් ඒගොල්ලත් හිතනවා නම් මේක වෙනම අපි අගේ වැඩි කළ නිෂ්පාදනයක් විදිහට කරන්න ඕනේ කියන තැන ඉන්නවා නම් ඒ වැඩේ කරන්න පුළුවන්. ඒවට අදාළ තාක්ෂණයක් ලබා දෙන්න පසුවසුන තාක්ෂණ ආයතනයේ විදිහට අපි හැමතිස්සෙම සූදානම්. ඊට අමතරව දැන් අපේ අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ගොඩාක් සුපර් මාකට් විවිධ ඉලවල් පළතුරු නිෂ්පාදනය කරන සහ බෙදා හරින ආයතන මේ ගොවියෝ අපිට ඒගොල්ල සමග සම්බන්ධ කරන්න පුළුවන්. ඒකම තවත් කණ්ඩායම් අපෙන් ඉල්ලීම් කරනවා මේ පිටරටට යවන්න මේ තත්ත්වයේ සුදුසු භාණ්ඩ අපිට ලබා දෙන්න කියලා. ඒකට ඒ ගෲප් සහ අර ගොවියන් අතර සම්බන්ධතාවයක් අපිට ඇති කරගන්න පුළුවන්. තවත් විශේෂ දෙයක් තමයි මේ අපේ ලංකාවේ ක්‍රොප් ප්ලෑන් එක කියන එක හරියට ක්‍රියාත්මක වෙන්නේ නැති. ඒ කියන්නේ ඔක්කොම වගා කරනකොට එකම වෙලාවට එකම දේ වගා කරනවා. ඈ ඒක තමයි මේ මේ නාස්තිය වැඩිම වෙන්න. හැබැයි මේ වෙනකොට කෘෂිකර්ම දෙපාර්තමේන්තුව මේ ගැන ඒගොල්ලන්ගේ වෙබ්සයිට් වල එහෙමත් පළ කරනවා මේ අවස්ථාවේ මේ වගේ ප්‍රමාණවල වගා කරොත් ඇති කියන එක. ඉතින් හැබැයි මේක වෙනස් වෙන්නේ ගොවියෝ ළඟ තියෙනවා එක දෙයක්. දැන් මම මේ සැරේ මිරිස් වවලා ලොකු වස්වැන්නක් ගන්නවා නම් ඊළඟ සැරේ ඒ වටේ ඉන්න ගොවියෝම ඔක්කොමලා මිරිස් වගා කරනවා. එතකොට එයාගේ මිරිස් මිල පහළ බහිනවා. ඉතින් එහෙම කරන්න හොඳ නැහැ. හැබැයි කෘෂි උපදේශක සහ අනෙකුත් අයගේ වගකීමකුත් තියෙනවා මේ පිළිබඳ දැනුවත් කිරීමක් කරන්න. ඒත් දැනුවත් කිරීම නොකරනවා නෙමෙයි. දැනුවත් කිරීම කරාට දැන් ගොවියා ඉන්නේ ප්‍රායෝගික තත්වයන් එක්කනේ. එයා දකිනවා නම් වැඩි මිලක් අරයා ගන්නවා කියලා මෙයා ඒ තත්ත්වයට පෙළඹෙනවා. ඒ පහුගිය කාලේ ඇති වුණු වට්ටක්කා වල හානිය වැඩි වෙද්දත් මේක සිද්ධ වුණා. හැබැයි මේ වෙනකොට කෘෂිකර්ම අමාත්‍යාංශය අමාත්‍යාංශයක් වශයෙන් සියලුම ආයතන සම්බන්ධ කරගෙන ගොවි ජන සේවා දෙපාර්තමේන්තුවේ කෘෂිකර්ම අමාත්‍යාංශය කෘෂි රක්ෂණ මණ්ඩලයේ මේවට මේ වෙනකොට ක්‍රමෝපාය සිදු කරමින් ඒ අවශ්‍ය දේවල් ගැන ගොවීන් දැනුවත් කරමින් ඉන්නවා. මම ඉතාම හොඳ තැනක් අපි මාතෘකාවක් විදිහට කතා බහ කරන්න ආවේ අර සියලුම ආයතන සම්බන්ධීකරණය කරමින් මේ කන්නේදී ඔබ වගා කරන්නේ වට්ටක්කා නම් ඔබගේ අසල්වැසි අපිටම ගොවි තව ගොවි මහත්මෙක් ඉන්නවා කිලෝමීටර් දෙකක් ආසන්නේ ඔබ සියලු දිනව වට්ටක්කා වගා කිරීම ඵලදායී නොවනවා කියන කාරණාවනේ කියන්නේ. එතකොට එය කොහොමද ඒ වෙනස්කම නැත්තම් කොහොමද ඒ තෝරා ගැනීම වෙන්නේ කියන එක විශේෂයෙන්ම බලධාරී කෘෂි බලධාරී විදිහට කරන්නට ඕන කාරණාවක් කියලා අපිට පැහැදිලි වෙනවා. අන්න එහෙම වුණාම අර හොඳම උදාහරණය අපේ රත්නායක මහත්මත් කිව්වා අපි මම හිතන්නේ වාර ගණනාවක් අපේ ප්‍රවෘත්තිංශය තුළ අපි ප්‍රවෘත්ති හරහා එය දැක්කයි තමයි මේ වට්ටක්ක ගොවීන් මැසිරු නගනවා. මේක උදාහරණයක් පමණයි. නිසා වැඩි තත්ත්වයක් ආයේ ඇති නොවෙන්නට අවශ්‍ය කරන වටපිටාවයි සකසා ගන්නට ඕන. ඒකයි අපි මේ අද දවසේදී ජාතික පසුවසුණු කලබනා කරන ආයතනය පිළිබඳවත් කතා කරමින් ඒ වෙනුවෙන් වැඩි අවධානයක් යොමු කරන්නේ. අපි ඔබට මතක් කරනවා හේතුවතුන් දැන් මේ සම්බන්ධයෙන් ඔබ දැන් මෙවැනි අපි තුමු මේ දැන් මේ තියෙන්නේ වට්ටක්කා පිටේ අපි වට්ටක්ක ගැනම කිව්ව නිසා දැන් එවැනි ආකාරයෙන් වැඩි ඵලදායක ලැබෙනවා නම් එය මේ ආකාරයෙන් නිෂ්පාදනයක් බවට පත් කරගන්නේ කොහොමද? ඒ තාක්ෂණය ලබා ගන්නේ කොහොමද? සහ මේ අලෙවි කරගන්න මේ නිෂ්පාදනය අලෙවි කරගන්න දේශීය වෙළඳපොළ හොයාගන්නේ කොහොමද? නොයසනම් විදේශීය වෙළඳපොළ හොයාගන්නේ කොහොමද? මේ සියලු කාරණා සඳහා ඔබට පුළුවන්කමක් ලැබෙනවා විමසීමක් කරන්නට ජාතික පසුවස්වරු කළමනාකරණ ආයතනය අනුරාධපුර ප්‍රධාන කාර්යාලය 025323.04 ඔබ දකින තිරේ අංකය 025323.04 කියන අංකයෙන් ඔබට පුළුවන්කමක් ලැබෙනවා හිතවතුනි ඒ ගැන දැන කියා ගන්නට. ඒ වෙනුවෙන් රත්නායක මහත්මලා ඒ වෙනුවෙන් වාසල මහත්මලා ඇතුළු සමස්ත මේ නිලදරුවන් සූදානම් වෙ ඉන්නවා ඔබ වෙනුවෙන් මේ අවශ්‍ය කරන සේවය සහ උපදේශනය ලබා දෙන්නට. ඉතින් ඒ ගැන මතක් කරමින් අපි තවත් කතා බහට යමු වෙනවා. ඊට කලින් අපි සූදානම් වෙනවා නැවත වතාවක් සතුදාන හිවර තුළින් විරාමයක් වෙත යොමුවන්නට. අපි සඳුදා මෙහෙවර තුළින් කතා බහ කරන මේ මාතෘකාවේ අවසාන මිනිත්තු කිහිපිට ඇවිල්ලා තියෙන්නේ අපේ කෘෂි භෝග වගාවේ නියැලෙන විශේෂම ගොවි මහත්වරුන්ට ඉතාමත්ම වැදගත් වන පණිවිඩයක් අපි ලබා දෙමින් ඉන්නේ. මේ පසු අස්වනු හානිය අවම කරගන්නේ කෙසේද සහ ඒ වගේම අගේ එකතු කරන්නේ කෙසේද කියන කාරණාව
ඇත්තකෝ දැන් මේ මේ මේවා නිෂ්පාදනයේට මේවා කියලා කියන මම මේ වැඩසටහන බලන් හිටියාය කියලා විශ්වාස කරමින් ඔබට කියන්නේ මේ ආකාරයෙන් නිෂ්පාදන කරන්නට මේ පුහුණු ලබන්නට විවිධාකාරයේ වූ පුහුණු කිරීම් තිබෙනවා ඒ සඳහා විවිධාකාර වැඩසටහන් තිබෙනවා වසල් මහත්තයා අපිට කියන්නකෝ දැන් කොහොමද දැන් මාර්ගගත ක්‍රමවේදය කියන එක ඔන්ලයින් ක්‍රමවේදය කියන එක මේ දවස්වල හරි සුලභයි ජනප්‍රියයි එහෙම මොකක් හරි ක්‍රමවේදයකට පුළුවන් ද අපේ රටේ මේ ගැන උනන්දුවක් දක්වන අයට මේ ගැන හදාරන්නට ඔව් චන්දන මේ අතනම අපි දන්නවා දැන් මේ පහුගිය කාලේ තිබු කොවිඩ් වසංගතයක් ඒ වගේම මේ මේ අපේ තියෙන ආර්ථික ගැටලු ප්‍රවාහන ගැටලු හින්දා දැන් අපි සම්ප්‍රදායක වෙන්නේ එක්කෝ ඇවිල්ලා පුහුණු වෙනවා නැත්නම් අපි ගිහිල්ලා පුහුණු කරනවා නමුත් දැන් ඒ වගේ MM සීමාකාරී දේවල් අපිට වෙලා තියෙනවා මොකද ආයතන රාජ්‍ය මුදල් ගැටලු හින්දා තෙල් ගැටලු හින්දා ඉතින් මෙන්න මේ දේ අවබෝධ කරගෙන තමයි අපේ ආයතනය අපි පටන් ගත්ත ඇත්තටම මේ දැන්ටත් රාජ්‍ය ආයතන ලිල්ලි මත මාර්ගගත ක්‍රමයේ ඔස්සේ පුහුණු වීම කරනවා ප්‍රායෝගික දේවල් පා වීඩියෝ තාක්ෂණ ඔස්සේ පෙන්නලා ඊට අමතරව අපේ ආයතනයෙන් අපි පටන් ගත්ත හැම සතියකම අඟහරුවාදා හැබැයි තාක්ෂණ ගැටලුවක් නිසා අපි හෙට ප්‍රෝග්‍රෑම් එක කරන්න ඊළඟ සතියේ තියෙනවා අපි හැම සතියේම අඟහරුවාදා උදේ 9:00 අපේ ආයතනය මගින් මාර්ගගත ක්‍රමයේ ඔස්සේ පුහුණුවක් පුහුණු කිරීමක් කරනවා ඒ කියන්නේ දැන් ගොඩක් කරලා තියෙන මේ වෙනුවෙන් 20 ගණක් කරලා තියෙනවා මේට අදාළ විෂය සම්බන්ධව ඒවා සම්බන්ධ වෙන්න පුළුවන් අපි ඒ පිළිබඳ පූර්ව ප්‍රචාරයක් කරනවා ඉතින් මේ හැම විෂයක් පිළිබඳව අපි විනාඩි 45ක පැයක විතර දේශනයක් කරනවා දැන් ඉදිරියේදී අපි පැය දවසේ වගේ පැය 5-6ක වගේ පුහුණු පාඨමාලා පැවැත්වෙන්න දිසෙන් සූම් තාක්ෂණය හරහා දෙක ජනප්‍රියම තියෙන්නේ මේ හරහා කරන්න බලාපොරොත්තු වෙනවා මේ සම්බන්ධව ඇත්තටම මූලික දැනුවත් වෙන්න පුළුවන් අපි මේ පිළිබඳ ප්‍රචාරය කරනවා එකක් තමයි අපේ ආයතනයේ වෙබ් අඩවිය ඒ කියන්නේ www.niphm.lk වෙබ් අඩවිය හරහා අපි පුහුණු ප්‍රචාර පූර්ව ප්‍රචාර කරනවා ඒ සරහා හදා දැනගන්න පුළුවන් ඊට අවශ්‍ය ලින්ක් ඒ කියන්නේ සම්බන්ධි ඔක්කොම අපි ලබා දෙනවා www.niphm.lk ඊට අමතරව අපේ ආයතනයේ Facebook account දෙකක් තියෙනවා එකක් තමයි NIPHM ශ්‍රී ලංකා ඒක කරනවා අනිත් එක තමයි මේ පසුවස්සුණු තාක්ෂණය ආහාර සුරක්ෂිතතාවය සඳහා පසුවස්සුණු තාක්ෂණය post harvest technology for food security මෙන්න මේ web Facebook ගිණුම් දෙකම හරහා මේ පිළිබඳව ලබා ගන්න පුළුවන් ඊට අමතරව අපි කරපු හැම වැඩසටහනක්ම අපි මේ Facebook ගිණුම් දෙකේ අපි දාලා තියෙනවා YouTube channel එක කරහා මේ Facebook ගිණුම් වල තියෙනවා අපිට දැන් ඊට කලින් සම්බන්ධ වෙන්න බැරි දැන් මේ වැඩසටහන නලගෙන නර්බන අපි පාර්ශවකරුවන් කියන්නේ මේවා සම්බන්ධ වෙලා මේට අවශ්‍ය ඒ තාක්ෂණික දැනුම ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි අත්‍තර මේ කාලීන අවස්ථාවක් හැටියට මේ ක්‍රමේ කරගෙන යනවා. ඉදිරියටත් අපි මේ පිළිබඳව දිගටම මේ වැඩසටහන් කරගෙන යනවා. හොඳයි. අපි නැවතත් මතක් කරනවා මේ වෙබ් පිටුව නැත්නම් වෙබ්සයිට් එක www.niphm.lk එතන රංකිත අපි මතක් කරන්නම් වාසල මහත්මයා 025 323 04 කියන අංකය ඔස්සේ ඔබට පුළුවන් මේ ගැන සියලු විස්තර දැනගන්නට රටේ ඉන්න ඕනෑම පුරවැසියෙකුට ඒකත් එක්කම මේ V සහල් අතර ලොකු දෝලනය වෙන ප්‍රශ්නයක් තියෙනවානේ රත්නායක මහත්මයා අපි අවසාන මිනිත්තු කිහිපය සහල් වලට මෙච්චර ගාණක් මේ කාලේ දෙන්න ඕන අපිට දැන් රුපියල් 100කට සහල් කිලෝ එකක මිලක් ගැන කතා වෙන කාලයක් මේ ගැන ඔබතුමාගේ අදහස සහ ඔබතුමාගේ මොනවාගේ කියවීමක්ද තියෙන්නේ ගැන චන්ද්‍ර මහත්තයා මම හිතන්නේ මේ ගැන පසුවස්සන තාක්ෂණ ආයතන වශයෙන් අපේ යුතුයකමක් තියෙනවා ජනතාව දැනුවත් කරන එක දැන් වී ගත්තොත් වී වල අපි ගොවියෝ විකුණන ක්‍රම දෙකක් තියෙනවා එකක් තෙත වී විදිහට විකුණනවා අනිත් එක වියලි වී විදිහට විකුණනවා එතකොට මේ ගොවියෝ තෙත වී විදිහට විකුණනකොට මේකේ තෙතමනේ 122 24 18 සහ 24 ওই අතරේ තියෙන්නේ එතකොට මේක වියලි විදිහට විකුණනකොට මේ 122 විතර තියෙන තෙත වී එක 114 දක්වා ගේන්න ඕනේ එතකොට මේකේ යම් බර අඩු වීමක් සිදු වෙනවා එතකොට මේක අපි ගණනය කරලා තියෙන විදිහට මේක යාන්ත්‍රික වියලින් මගින් කරනකොට 112.5ක් විතර වෙනවා. මේක 8 ඉඳන් 16 අතර හානියක් වෙනවා. එතකොට මේ හානිය පොදු වගේ වෙන්නේ 12.5. එතකොට දැන් අපි ගොවියෙ එයාගේ තෙත වී විකුණුවොත් රුපියල් 105කට යම් කිසි මුදලකට ඇත්තටම ගොවියාගේ අතට ලැබෙනවා රුපියල් 120ක මුදලක්. මොකද අර බඩ අඩු වීම අපි ගණන් ගත්තාම එතකොට රුපියල් 82කට මෙයා වී එකක් විකුණුවොත් එයාගේ අතට එනවා රුපියල් 95ක් අර බඩු අඩු වීම ගත්තොත් මේක තමයි සත්‍ය තත්ත්වය
එතකොට ගොවියා තෝරා ගන්න ඕනේ මේකෙන් තමන්ට වඩා වාසිදායක එක මොකක්ද කියලා. මොකද වී වියලණ්ඩත් රුපියල් 3.4 අතර ගණනක් යනවා ගොවියෙකුට. එතකොට මේ ඒ නිසා මේ වියලි වී සහ තෙත වී විකුණුවා කියන එකේ දැන් අර අපි කියනවනේ වී කිලෝ එකක් රුපියල් 100යි ගොවියාගේ හාල් කිලෝ එකක් 200යි. එතකොට ඇත්ත කතන්දරයක නෙමෙයි තෙත වී 100ට විකුණන එක ඇත්තටම හරියට 120ක් ලැබිලා තියෙනවා. ඉතින් ඒවා ගැන 105ට විකුණුවොත් 120ක්. ඒවා ගැන අපි නිවැරදි තොරතුරු හැම පුද්ගලයන්ම මේ සමාජයේ දැනුවත් කරන්න ඕනේ. වැරදි තොරතුරු දෙන්න හොඳ නැහැ. එතකොට අපේ ආයතනයක් විදිහින් අපේ යුතුකමක් තමයි ඒකේ සත්‍ය සත්‍ය කියලා දෙන එක. දෙවෙනි කාරණේ තමයි ඇයි වී කිලෝ එකක් රුපියල් 100 හෝ 120 වෙද්දී හාල් මේ 220ක් විතර වෙන්නේ කියලා. උදාහරණයක් විදිහට ගත්තොත් වී කිලෝ එකක් රුපියල් 100යි කිව්වොත් අපිට හාල් කිලෝ එකක් හදන්න වී කිලෝ 1.65ක් ඕනේ. එතකොට එතනින්ම වී වලට යන වියදම විතර රුපියල් 165ක් වෙනවා. එතකොට හාල් කිලෝ එකක් හදාගන්න. ඒක අඩු කරන්නම බෑනේ අපිට. නෑ බෑ. එතකොට ඒකට මේ නිෂ්පාදන වියදම මේ වෙනකොට රුපියල් 6ට විතර තිබුණු මේ විදුලි බල වැඩි වීමත් එක්ක රුපියල් 12 විතර වෙලා තිනවා. එතකොට බැංකු තමයි උපකල්පන විතරයි තව ඉස්සරහට වැඩි වෙන්නත් පුළුවන්. තව වැඩි වෙන්නත් පුළුවන්. ඊළඟට ඒක ට්‍රාන්ස්පෝර්ට් පොස්ට් එක මේකට එකතු වෙන්න ඕන. මේ සියලු දේම එකතු වුණාම තමයි දල වශයෙන් ගත්තාම රුපියල් 120ට ගන්න එක රුපියල් 220ක් විතර වෙනවා. එතකොට මෙතන ඒ නිසා දැන් මේ පවතින මිලත් එක්ක මේ යන හාල් මිල ලොකු වැඩිවීමක් කියන එකේ තැන අපිට ඉන්න අමාරුයි. ඔව් හැබැයි මෙහෙම කතන්දරයක් තියෙනවා. ගොවියාට නිෂ්පාදන වියදම දැන් කෘෂිකර්ම අමාත්‍යාංශයේ බලලා තියෙන විදිහට රුපියල් 88ත් 95 100 අතරේ විවිධ ප්‍රදේශ අනුව වෙනස් වෙනවා. ඒකට ගොවියාට රජයක් විදිහට සහ මේ වී මිලදී ගන්න අය සාධාරණයක් ඉෂ්ට කළ යුතුයි. මේ ගොවියාගෙන් මේක හූරා කන්න තැන ඉන්නේ නැතුව එයාට අඩුම ගානේ වී කිලෝ එකට රුපියල් 15ක 20ක ආදායමක් එයාගේ අතට එන විදිහටවත් වැඩපිළිවෙල සකස් කිරීම සියලු දෙනාගේම යුතුයකමක් වෙනවා. දැන් මම කියන්නේ රුපියල් 90ක් යනවා නම් එයාගේ නිෂ්පාදනයේ වියදම එයාට රුපියල් 110ක මුදලක්වත් එයාගේ අතට එන්න ඕනේ. සමහර ප්‍රදේශවල 95ක් යනවා නම් එයාට රුපියල් 115ක්වත් එන්න ඕනේ. ඉතින් මේ වගේ අවම දැන් මේක අපිට ගන්න පුළුවන් නම් රුපියල් 120 30ට 40ට ඒක වඩා හොඳ තත්ත්වයක්. ඒකට මේ සමහර වී වර්ග වලට මෙහෙම හම්බ වෙනවා. දැන් අපි හුඟක් වෙලාවට ඔය කතා කරන්නේ දිග වී ගැන. දැන් අපි කතා කරොත් කීරි සම්බා වගේ දේවල් මේ වෙනකොට මේක මිල පහල බහැලා තිබිලා මේ වෙනකොට රුපියල් 135ක විතර මිලකට නැ 28 35 අතර මිලකට එනවා. ඒකට ඒක ගොවියාට ඒ වගේ අවස්ථාවලින් පාඩුවක් නැහැ. ඒකට දැන් අපි දැන් අර මේ කියවීම හරියට ජනතාවට දැන් මේ ලබා දෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ මේ මේක වෙනම මානෙකට යන්නේ. දැන් ඒක රජයක් විදිහට රාජ්‍යයක් විදිහට සියලු දෙනාටම හොඳ නැහැ. මේ අපි ඇතුළේ නිලධාරින් මේකට වගේ කියන සියලු දෙනාටමත් හොඳ නැහැ. ඒ නිසායි මම මේ අවස්ථාවේ මේ පැහැදිලි කිරීම කරේ ජනතාවට මේකේ සත්‍ය තත්ත්වය දැනගන්න. ඉතාම හොඳයි. මම හිතන්නේ ඉතාම හොඳ තැනකට ආවේ. මොකද මේ අපිට නිරන්තරයෙන් මතක් වෙනවා විවිධ ප්‍රකාශ, විවිධ අය විවිධ ආකාරයෙන් ප්‍රකාශ කරන මොනවා හෝ කියන ඕන නිසා. නමුත් ඒක නෙවෙයි සත්‍ය ඇතැම් විට ප්‍රකාශයට වඩා ගොඩාක් එහා පැත්තෙන් නැත්නම් බොහොම දුරින් තියෙනවා වෙන්නට පුළුවන් අපේ වචනේ කිව්වට පස්සේ. අවසාන වශයෙන් අහන්න කැමති මහත්මා මේ රත්නායක මහත්මා, දැන් මේ ආකාරයෙන් මේ නිෂ්පාදන කරන ගොවීන්ට පසුවසු තාක්ෂණය හරහා විවිධ නිෂ්පාදන සහ විවිධ හඳුන්වාදීම් කරන ඒවා උකහා ගන්නා උදවියට ව්‍යවසායකයන් විසින් ඔවුන්ට වෙළඳපොළක් දේශීය හෝ විදේශීය වශයෙන් හොයා ගන්නට හොයා යන්නට යම් කිසි ආකාරයක මඟ පෙන්වීමක් තිබෙනවාද, සම්බන්ධීකරණයක් සිදු කරනවාද? ඔව් ඇත්තටම නන්දන අපි දේශීය වශයෙන් බොහෝ වෙලාවට අපි ඒ ගොවියන් හෝ නිෂ්පාදකයන් අපි ළඟට ආවහම අපි හරහා තියෙන සම්බන්ධතා ජාලය හරහා විවිධ ස්ථානවල ඉන්න මේවා අලෙවි කරන අයත් සමඟ අපි සම්බන්ධ කිරීමක් සිදු කරනවා. ඔය කුඩා පරිමාණයේ අය තමයි හුඟක් වෙලාවට ඒ වගේ දේවල් වෙන්නේ. මොකද ඒගොල්ලන්ට සේවය එකක් කරන්න වෙන පහසුකම් නැහැ. එතකොට ඒ වගේ වෙලාවට අපි ආයතනයේ හුඟක් නිලධාරීන් විවිධ තාක්ෂණික දැනුම ලබා දුන්න අය හරහා මේගොල්ල සම්බන්ධ කිරීමක් කරනවා.
ඒ වගේම මේවා පිටරට යවන අය තවත් දේශීය වශයෙන් විශාල වශයෙන් වෙළඳාම් කරන අය අපිත් එක්ක සම්බන්ධ වෙලා අපෙන් අහනවා ඔබතුමාලා ළඟ මෙන්න මේ වගේ සපයන්න තියන අය ඉන්නවද කියලා. ඒකට ඒ වෙලාවටත් අපි ඒ කට්ටිය සහ මේගොල්ල අතර සම්බන්ධතාවය ඇති කරනවා. මේ පුළුවන් අවස්ථාවල අපි ඒක කරනවා. ඊළඟට අපි net එකෙත් අපි විවිධ අවස්ථාවල මේක බලනවා පිටරට මෙහෙම අවස්ථා තියෙනවද කියලා. මට මට මොහොතක් දෙන්න. අපි ඉක්මනින් වෙලාව දකිනවා. වෙලාව දැක්ලා සූදානම් වෙනවා මේ කතා බහ ඉදිරියට ගෙනියන්නට. හොඳයි රතන මහත්මයා අවසාන වශයෙන් කියමින් හිටියේ මේ විමසීමක් කරනවා මෙහෙම යම් කිසි ආකාරයක සම්බන්ධීකරණයක් කරන්න පුළුවන්ද කියන එක නේද? ඔව් ඇත්තටම දැන් අපි ඒ වගේ උදව් කරනවා මේ සම්බන්ධතා ඇති කරනවා. හරි. ඒකම මට විශේෂයෙන් කියන්න ඕනේ චන්දර මහත්තයා මේ කුඩා නිෂ්පාදකයෝ මේ වෙනකොට මේ රටින් බහුල වශයෙන් මේ කුඩා තුතියෝ පිටරට යවනවා තමන්ගේ නිෂ්පාදන. ඒක ගැන අපි සතුටු වෙනවා. ඔබ අද අනුරාධපුරයට ගිහිල්ලා බැලුවොත් අනුරාධපුරයේ විශාල පරිමාණයක් කුඩා නිෂ්පාදකයෝ ඉන්නා තමන් නිෂ්පාදන විවිධ යුරෝපීය රටවල අප්‍රිකානු රටවල් වලට මැද පෙරදිග රටවල් වලට යවන. ඒ කියන්නේ තමන් ගැන ආත්ම ශක්තියක් තමන්ට තියෙනවා. ඉතින් අපි ඒ වාගේ අය ගැන හඳුන්වා දෙන්න පහුගිය පෙබරවාරි 9 වෙනිදා අපේ ආයතනයේ අපි ව්‍යවසායකයන් සහ අනිකුත් පාර්ශවකරුවන් සම්බන්ධ කරගෙන ප්‍රදර්ශනාත්මක වැඩමුළුවක් පැවැත්වුවා. ඒකට විවිධ අය සම්බන්ධ වුණා. ඒ අය දැනගත්තා මේ පොඩිවට නිෂ්පාදනයක් කරන අය අද කොතනද ඉන්නේ කියන එක. තමන් ගැන ආත්ම විශ්වාසයක් තියෙනවා නම් අද ලෝකේ කොමියුනිකේෂන් එක හුඟක් දියුණු වෙලා තියෙනවා. ඒගොල්ලම මේ අදාළ මාකට් එක හොයා ගන්නවා. ඒගොල්ලන්ට අවශ්‍ය වෙලා තියෙන්නේ මේ නිෂ්පාදනයේ විකුණනකට වඩා මේ නිෂ්පාදනයේ தත්ත්වය හොඳට කරගන්නේ කොහොමද කියන එක. ඒකට අවශ්‍ය සියලුම තාක්ෂණ අපේ ආයතනයෙන් දෙනවා. ඒ වගේම අපේ විශේෂ රසායනාගාර පහසුකම් තියෙනවා. මම හිතන්නේ ලංකාවේ ඉතාම අඩුම මුදලකට ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට් නිෂ්පාදනයේ தত্ত্বය සහ ඒගොල්ලේ සංගටක පිළිබඳ වාර්තා ලබා ගන්න ඕනම කෙනෙකුට හැකි. ඒ වාර්තාත් එක්ක ඒගොල්ලන්ට ඉදිරියට යන්න හැකියාවක් තියෙනවා. ඒක අපි ඉදාමත් අඩු මුදලකට කරලා දෙනවා. ඒකත් මේ අවස්ථාවේ මතක් කරන්න ඕනේ ගන්න. ඉතාලම හොඳ අවස්ථාවක්. අපි ගණන් හිලව් කියන්න කල්පනා කරන්නේ නැහැ. ඒකට දර ගන්න පුළුවන්. මොකද ඒ වගේ පරේෂණ සිදු කිරීම සඳහා අවශ්‍ය කරන විද්‍යාගාර පහසුකම් ලැබෙනවා කියන්නේ මම හිතන්නේ ඒ ක්ෂේත්‍රයේ ඉන්න අය දන්නවා ඇති කොහොමද දැන් මේවල බිල මට්ටම් කියලා. 0.112 0.75 අපේ අංකය අපට මතකයි. අපි මතක් කරනනම් විශේෂම පසු අස්වරු තාක්ෂණ ආයතනයේ අංකය නැවත වතාවක් 0.25 323 04 ඒ අංකය ඔබට පුළුවන් අංකණය කරලා මේ ඕනෑම ක්ෂේත්‍රයක් පිළිබඳව අවශ්‍ය කරන තොරතුරු දැනගන්නට විශේෂයෙන්ම www නැත්නම් www.niphm.lk කියන වෙබ් පිටුව හරහත් ඔබට පුළුවන්කමක් ලැබෙනවා සියලු කාරණා දැනගන්නට. යනවා අපි අද දවසේදී ජාතික පසුවස්වනු කළමනාකරණ ආයතනයේ කාර්යභාරය එහරා අපේ රටේ විශේෂම කෘෂි ක්ෂේත්‍රයට ලබා දෙන ඒ විශාල දායකත්වය ඒ හරහා ලබා දෙන ඒ ආර්ථික දායකත්වයේ ශක්තිය පිළිබඳව කතා කළා. ඉතින් අපි තව දවසක මෙහි තවත් දිගුවක් පිළිබඳව කල්පනා කරනවා කතා බහ කරන්නට. ඒ දවසේදී අප මුණගැහෙන බලාපොරොත්තුවෙන් සමු ගන්නට හදනවා. ඒ අතර අපි අද දවසේදී ආරාධනා කළා ජාතික පසුවස්වනු කළමනාකරණ ආයතනයේ අධ්‍යක්ෂවරයා වරලත් ඉංජිනේරු HMAP රත්නායක මහත්මයා බොහොම ස්තුති බොහොම සරල විදිහට විග්‍රහ කරලා දුන්නට මේ සියලු කාරණා බොහොම ස්තුති අන්දර මේ අවස්ථාව අපිට ලබා දුන්නට හොඳයි ස්වර්ණවාහිනී ආයතනයට හොඳයි ඒත් එක්කම ජාතික පසුවස්වනු කළමනාකරණ ආයතනයේ ප්‍රධාන පරේක්ෂණ නිලධාරිතුමන් WMCB වාසල මහත්මයා බොහොම ස්තුති ඔබතුමාටත් පැමිණි පිළිමතුමා චන්දන හොඳයි එහෙමනම් අපි සමුදීම එසේ සිදු කරමින් හිතෝතුනි සූදානම් වෙනවා අපි සමුගන්නට විශේෂයෙන්ම අපි නැවත වතාවක් මේ ප්‍රදර්ශනය කරමින් ඔබට සිහිපත් කරනවා ඔබ නිෂ්පාදනය කරන ගොවිබිමේ ඔබ නිෂ්පාදන අපතේ යවන්නට පා ඒවා මෙවැනි ආකාර නිර්මාණයක් නිෂ්පාදනයක් කොට ඔබට ජාත්‍යන්තරයේ ජය ගන්නට පුළුවන්කමක් ලැබේවි මේ සඳහා දායකත්වය ලබා දෙන්නට මේ ආයතනයේ සූදානම් ඒ මතක් කිරීම ඒ පෙළඹවීම කරමින් අපි සූදානම් හිතවතුනි සඳුදා මෙහෙවරින් සමුගන්නට ප්‍රාර්ථනා කරනවා ඔබ හැමදිනාටම සුබ දවසක්